ஹரே படங்கம் අපි එදා සාකච්ඡා කරා ප්‍රශ්න අංක කීයදෙනකන්ද 22 නේ එහෙනම් දෙවෙනි පේපරේ ප්‍රශ්න අංක 22 ඉඳලා 2 කරානේ 22 කරා ප්‍රශ්න අංක 23 ඉඳලා අපි සාකච්ඡා කරන යන් චුටි කාලයක් ඇතුළත අපි ඔක්කොම ඉක් කරමුද 23 වෙනි එක ප්‍රශ්න අංක 23 සද්ද කරන්න නැතුව අහගන්න ප්‍රශ්න අංක 23 पुदे मेके चूड़ी वेनसा करगान में उत्तर डिके परिभोचन वियदमे वेनस केला दागान में पलविनी चाट्टे के पलविनी तीरु उड़ती नो परिभोचन वियदम केला इतना हदागान परिभोचन वियदमे वेनस परिभोचन वियदमे वेनस हरे एन्न ओगलांट पेनमा एती परिभोचन शित्याद दीला तीनमा सी समानाई हैत्त पहादन बिंदुवाय दसम हताई पहाई वाईवन सरल आर्थिक एक पवत्ना समतुलित जातिकादेम दिदाहे सिट तवत रुपियाल मिलिन पांसीयकिन जातिकादायमे इहलयामक सिदु उहोत हरे निशब्दिला हगन्न आगनीन देनलमाई मे आर्थिके कियनवनेद जातिकादायम एकन डेल्टा वाई तिबिलतियनवा कियद्द दिदाहक एक तव पांसीयकिन वेडिवेनवा किला कियनवनेद इतर तव पांसीयकिन वेडिवेनकोट कियक वेनवद लमाई දෙදාස් 500ක් එතකොට ආගෙන් අහන්නේ පරිභෝෂණ වියදමේ වෙනසනේ ඔයාට මෙන්න මේ සමීකරණේ මතකයි MPC සමානයි ඩෙල්ටා C බෙදීම ඩෙල්ටා YD කවුරු හොයන සමීකරණේද පුතේ මේ මේක ආන්තික පරිභෝෂණ නෙමියව හොයන සමීකරණේ දැන් ඔය ප්‍රශ්නේ තව චූටි කැලලක් තියෙනවා ඔයාගේ අවධානය යොමු කළ යුතුය ඒ තමයි පුතා සරල ආර්ථිකයක කියන එක තේරුණානේ සරල ආර්ථිකයක මෙන්න මෙතන චූටි වෙනසක් තියෙනව නේද දරුවනේ මොකද්ද सरल आर्थिक वैकल हकी आदायम की सरल आर्थिक काट सामान आदायम सामान दूर ओके आंतिक परिभोजन सी सामान दान बिंदु दशम हताय पहाई वैकल तीन को मेक दिहा बल की आंतिक परिभोजन बोदे बिंदु दशम हताय पहा हरिद एक दागन पुता मिथेन्ट बिंदु दशम हताई पहा समानाई आगे हाने परिभोचन वेद मे वेनस हई वैकल हकी आदे मिन मिया मिया कुछर की वेड़ना कि पांसीय किन पुता मिथेन्ट पांसीय दान मिया मिया गे सुलुकरान पुलवांग बिंदु दशम हताई पहा गुणकराड पास पांसीय इकमंड उत्तरे की अन्न पुता किए दुंसी हत पहाद पसरा पा विसिपहाई पहाई देखा कि पसरा खात एक वक्यन तिस्पहाई दे तिस्पहाई अर देखाई हताई ने तुंसी हेत्त पहा समान डेल्टा सी इनम परिभोचन वियदमे विनस तुंसी हेत्त पहाई तब के हनवा एहान्य सामान्य परिभोचन नमियाव पुदा मेहान्य वाड़े सामान्य परिभोचन नमियाव हेन समीकरणे मतकद केलिम्म परिभोचन वियदम वेदनवा वैकल हेकी आदायमिन हबै मेक सरल आर्थिका खिंदा मुकाकरण बुलवंद YD වෙනුවට Y භාවිතා කරන්න පුළුවන්. එතකොට පුතේ C පරිභෝජන වියදම ගන්න මේ අපි හොයාගත් එක. හොයාගත් එකද ගන්නේ? හොයාගත් එකද ගන්නේ? නෑ හොයාගත් එක ගත්තේ පරිභෝජන වියදමේ වෙනස. එහෙනම් ඔයා පරිභෝජන වියදම හොයාගන්නකොට පුතා කලින් තිබ්බ පරිභෝජන වියදම කීයද කියලා දැනගන්න ඕනේ. මේ එන සීරියස් කාණක් මේක හරිද? කලින් තිබ්බ පරිභෝජන වියදම දැනගන්න ඕනේ. කොහොමද පුතේ කලින් තිබ්බ පරිභෝජන වියදම දැනගන්නේ? තේරෙනවද? हरि कलिन दिब परिभोजन वेदम दनगण परिभोजन श्रितय एके बिंदु दशम हताई पहाई मे वैट अपि वागत जाति कादयम दान कियदा जाति कादयम अपि वागत ने जाति कादयम अपिट दीलती है नमा पिटिवस्य पेलिय आगने बुदे करदगाने तो හරි සමතුලිත ජාතික ආදායම අලුත් එක පුතා 2500යි. ඇයි තිබ්බ එක කීකේ වැඩි වුණා කියනවද? 500 කි. එහෙනම් මෙතෙන්ට දාන්න 2500. දැන් මේක හදලා කියන්නේ ඉක්මනට 75 ධන මෙයා මෙයාගෙන් ගුණ කළ කියන්නේ ඉක්මනට මම ඉතින් හදා ගන්න ඕනේ. 25. පස්සර 5 2 35 37යි
37යි 150යි. හරිද මේ? 5යි 7යි 8යි 1යි. 1875ද? ඒකට තව එකතු කරන්න 75ක්. එතකොට කීයද? 1950යි. ඔන්න පරිභෝජන වියදම කීයද පුතේ? 1950යි. ආදායම? ආදායම 2500යි. ආදායම 2500යි. දැන් මේක මේ මේකවත් බලලා කියන්නේ කී දෙන්නේ කියලා? 0.7යි 8යි. 0.7යි 8යි. කීයද පුතේ උත්තරය එතකොට? පිළිතුරු අංක 2 23 2 375 ඒ වගේ 0.7යි 8. වඩ අවුලක් තියෙනවා නම් ගාන හදවෙදි කියන්න පුතේ. තේරුණාද? තේරුණා? අවුලන්නේ. තේරෙන විදියක් නැහැ ඔයගොල්ලෝ වඩ පිට වෙන වෙනම කතා කර කර හිටියේ. හරි අහගෙන. දැන් යම් ප්‍රශ්න අංක 34 ට මකන්නද? එපා. මේක මම මේ බෝඩ් එක විතරයි මේව කරලා තියෙන මට අරක ලියන්න බෑ එතකොට හොඳේ. හරි. मैं मेक तेरू ने तंकियान मंगाई खेल देना ओला नैने पारिभोजन वेदमा दागान तिब्बा वाई मेहम दान कोट आटो ना सी मेतन दागान तिब्बा मुलिम पारिभोजन वेदमा आवने दलमाई किया देदास ने एदास अटसीय ने एक अत्ने मेने अभी पारिभोजन विधम आगत को मतलब मेथ आ मेटिक नमसीय पनाहाक एक तुनसी हेत बा के दुकान थोड़ी की अक्का कोई दे कपली हुए एक गिने दिलाई अभी कोतरा लिवे देख पड़ी अवला खिला नहीं दे सामान्य परिभोजन ने मिया हो देदास पंसी ने गाते तो अभी मेथ ना अरे देदास पंसी दाल परिभोजन वेद में हुए दास समसी किद बुद्धि आवे तर एदास समसी පනහයි හරි අපිට ආයේ වෙනස ඕනේ නැහැ නේ හරි වෙනස ඕනේ නැහැ මෙතන 1950 ගත්තන් හරි මොකද අපි මේක ආදේශ කළනේ ගත්තේ ඒතර ආයක ආයේ වෙනසක් ගන්න ඕනේ නැහැ ඒතර මේක කීයද කියලා අපි දන්නේ නැහැ හරි එහෙනම් ඒක හරි අපි යන් ඊළඟ එකට 24 වෙනි ප්‍රශ්න සාකච්ඡා කරන්න මගන්නද හරි ප්‍රශ්න අංක 24 ඔයා මේක gederdi කරාද ළමයි එනම් බලාගෙන යන ඔයගේ කීයක් හරිද කියලා ඔයගේ කීයක් හරියට ගහන්න පුළුවන්කම තිබ්බද කියලා බලන්න පුළුවන් ප්‍රශංක ප්‍රශ්න 27ක් අපිට අහු වෙනව නේද 28ක් නේ හරි ඔයාට මෙන්න මෙහෙම ප්‍රස්තාර සටහනක් දකින්න ලැබෙනවා කොළමයි බලාගෙන ඉන්න බෝඩ් එක දිහා මේ ප්‍රස්තාර සටහනේ මේ පැත්ත C අක්ෂය මේ පැත්ත Y D අක්ෂය එතකොට මෙහෙම තියෙනවා මේ මොන ශිතයක්ද ළමයි පරිභෝජන ශිතයක් සාමාන්‍ය පුතා පරිභෝජන ශිතයක් ආරම්භයේ මූල ලක්ෂෙන්ද නෑ මූල ලක්ෂයෙන් ආරම්භ වුණොත් ආදායම නැති වෙනකොට මිනිස්සුන්ට මැරෙන්න වෙනවනේ සා ආදායම බිඳුවක් වුණත් ඒ කියන්නේ වැය කළ හැකි ආදායම බිඳුවක් වුණත් මිනිස්සුන්ට තමන්ගේ ජීවිතය පවත්වා ගැනීම සඳහා අත්‍යවශ්‍ය පරිභෝජන වියදමක් දරන්න ඕන ඒකට කියනවා කොයි පරිභෝජන වියදමද ඒ ස්වායත්ත පරිභෝජන වියදම දැන් මේක ඔයගලන්ට ලක්ෂ දෙකක් දීලා තියෙනවා ළමයි මේ හරිය දීලා තියෙනවා පරිභෝජන වියදම කීයද 11800යි මේ පැත්තේ වැය කළ හැකි ආදායම එන්නේ 12000 දී ඊට පස්සේ බලලා ආයේ වැය කළ හැකි ආදායම 24000ට වැඩි වෙනකොට මේ බලන්න පරිභෝෂණ වියදම 20800ට වැඩි වෙලා. වගෙන් අහන්නේ කවුද? වගෙන් අහන්නේ පුතා ස්වාධීන පරිභෝෂණ වියදම හොයන්න. දැන් පුතා කවුද ඒ ස්වාධීන පරිභෝෂණ වියදම කියලා කියන්නේ? මෙන්න මේ ඒ ස්වායත්ත පරිභෝජන වේදම. ඒතර මේක තමයි පුතේ අපිට හොයන්න කියලා කියන්නේ. දැන් මේක හොයන්න මොකක් කරේ ඔයගලන්ට හදාගත්ත ක්‍රමයක් තියෙනවද?
තියෙනවා අපි මුලින්ම කරන්න ඕනි දේ තමයි පුතා මෙන්න මේ රේඛාවේ බෑවුම හොයන්න හරිද මේ දෙක අතර බෑවුම ගත්තාම ඒ බෑවුම පුතේ මේ දෙක අතර බෑවුමට සමානයි හරිද මේකේ බෑවුමද කියන්නේ අපි කවුරු කියලාද පුතේ ආන්තික පරිභෝජන නැමියාව අපි ආන්තික පරිභෝජන නැමියාව මුලින්ම හොයනවා MPC සමානයි ඩෙල්ටා C බෙදීම ඩෙල්ටා YD එතකොට ළමයි මෙතන ඩෙල්ටා C කීයද බලන්න 2800න් 11800ක් කියන්නේ කීයද 9000යි නේ 9000යි පරිභෝජන වියදමේ වෙනස 9000යි පහළට හදමුකෝ 9000යි වැය කළ හැකි ආදායමේ වෙනස 12000යි කීයද එන්නේ ළමයි ආන්තික පරිභෝජන නෙමෙයව 0.75යි පහෂුව හරි එතකොට ඒ ආපු එක දාගන්න මෙතෙන්ට මේ අහන ඒ ආපු එක දාගන්න පුතා මෙතෙන්ට එතකොට ආය හොයනවා ආන්තික පරිභෝජන නෙමෙයව MPC සමානයි ආ මේ වගේ ගණන් කීපයක් අතරේ මාර ප්‍රැක්ටිස් එකක් එනවා පුතේ ඔයගොල්ලන්ට හරිද ඒක ගෙදර ගිහලා හදන්න ඕනේ දැන් අපි MPC හොයාගත්තේ නේද මෙතෙන්ට මේක දාන්න පුළුවන්ද පුළුවන් හේතුව මේ සරල රේඛීය පරිභෝජන ශ්‍රිතයක සෑම ලක්ෂයකම MPC වෙනස් වෙන්නේ නෑ ඒ නිසා මෙතෙන්ට දාගන්න 0.75ක් ඒ මේ වේගෙන් කරන්න පුරුදු වෙන්න ඕනේ හරි ඊට පස්සේ පුතා මේ දෙක අතර වෙනස අපි දන්නවද නෑ එයා දන්නේ එයා හොයාගත්ත කියන්නේ ගේම හරි අපිට මෙයා හොයාගන්න පුළුවන් නේද පුතේ ඉතින් එයා දන්නේ අපි අන්න එයාට ප්‍රශාර්ථ ලකුණ ප්‍රශාර්ථ ඕනේ අපි ආගෙන ඒ තිබ්බ විදිහම දාමු කොහොමද පුතේ ඩෙල්ටා C තියලා ඩෙල්ටා YD මෙයා දන්නව නේද පුතේ කීයද 12000යි එතකොට ඔයාගේ එන්න මෙන්න මෙතන හරස් ගුණිතේ මෙයා මෙයාගෙන් ගුණ කරන්න එතකොට ළමයි කීය දෙන්නේ 9000 සමානයි ඩෙල්ටා C එතකොට පුතා අපි හොයාගත්ත මෙන්න මේක අතර වෙනස වෙනස කීයද 9000යි එහෙනම් ඒ කියන්නේ මෙතන තිබ්බ යම් කිසි ඉලක්කමකට තව කීයක් එකතු වෙලාද මේක හැදිලා තියෙන්නේ 9000ක් කියලා. එතකොට මේකෙන් 9000ක් අඩු කරලා මේක හොයාගන්න පුළුවන්. එහෙනම් 11800 9000ක් අඩු ගන්න පුතා 2800 එම උත්තරයක් තියෙනවද? 5 පිළිතුරු අංක 5 2800යි. කොබාන මේක කරද්දි මේ උත්තරේ අපදරු ඉන්නවද අතොස්සනවන්? හා හොඳයි. නැතත් එයින් හොඳයි කියන්න ඕනේ නැත්තම් ඔය බලන මිනිස්සු හිතනවනේ මේමයි කියලා. හරි යම්බුදේ අපි ඊළඟ එකට 25 කල්පිත සරල ආර්ථිකයක ආදායමේ බලපෑමකින් තොරව තීරණය වන පරිභෝජන වියදම මේ මොකද්ද ඒ කියන්නේ ආදායමේ බලපෑමකින් තොරව තීරණය වන පරිභෝජන වියදම කියන්නේ මම මේක මගන්නම්. හරි ආදායමේ බලපෑමකින් තොරව තීරණය වන පරිභෝජන වියදම කියන්නේ පුතා වැය කළ හැකි ආදායම වැඩි වුණත් වැය කළ හැකි ආදායම අඩු වුණත් වෙනස් වෙන්නේ නැති පරිභෝජන වියදම සරලව කිව්වොත් පුතේ මේ අහන වැය කළ හැකි ආදායම බිඳුවක් වුණත් තියෙන පරිභෝජන වියදම එහෙනම් ඒකට නමක් කියන්නේ ස්වායත්ත පරිභෝජන වියදම එහෙනම් පුතා ආදායමේ බලපෑමකින් තොරව තීරණය වන පරිභෝජන වියදම කියන්නේ ස්වායත්ත පරිභෝජන වියදම කීයයිලුද මිලියන 200යිලු ඊට පස්සේ මේ බාන්න ජාතික ආදායම 500 වන විට ආදායම සම්පූර්ණයෙන්ම පරිභෝජනය කරනවලු මේ ජාතික ආදායම 500 දී ආදායම සම්පූර්ණයෙන් පරිභෝජනය කරනකොට ඔයාලට තව නිගමනයකට එන්න පුළුවන් ජාතික ආදායම 500 දී ඉතුරුම් මොකයි කියලාද ශුන්‍යයි කියලා ආදායම මුළුමනින්ම පරිභෝජනය කරනවා කියන්නේ පුතා ඉතිරි කරන්නේ නැහැ එහෙනම් ආදායම ශුන්‍ය වෙන්නේ කීයේද? ආදායම 500දී. දැන් ඔයාගෙන් අහනවා මේ ආර්ථික ඉතුරුම් ශිතය. පුතේ ඉතුරුම් ශිතය හොයන්නේ කොහොමද? ඉතුරුම් ශිතය සමානයි ඍණ A ධන 1 ඍණ B Y D. මේක නේද පුතේ? එතකොට මේකේ බලන්න ඔයාට අපිට මෙහෙම හදන්න බෑ පුතේ මේක ඉතුරුම් ශිතය. හරිද? අපි කරන්න ඕනේ මේක ඉතුරුම් ශිත ටිකක් දීලා තියෙනව නේද ඒ දීලා තියෙන ඉතුරුම් ශිත සෙට් එකට මේ දත්ත දැම්මහම ගැලපෙනවද කියලා තේරුණානේ අපි එතකොට බලමු පළවෙනි ඉතුරුම් ශිතය අරගෙන S සමානයි ඍණ 200 ධන 0.1y දැන් මෙයා හරි නේද පුතේ ස්වායත්ත පරිභෝජන වියදම 200යි නම්
स्वायत्त इतिरिम कियद एकेम ऋण आगय ऋण देसियाई हरि नेद मेया धन देसिय नम मेया ऋण देसिय हबै ओया मेतेंड 500 आदेश कल बलन्न ओन इतिरुम मोकक् एनवद ऋण वेनवद शून्य वेनवद कियला आदेश कल बलमु देसीय धन बिंदुवाय दशम एक गुण किरीम 500 ऋण देसीय धन मेया मेयागें गुण करम 50යි එන්නේ නැහැ එන්නේ නැහනේ ඍණ 150ක් ඉන්නේ හරි එහෙනම් ඒක නෙවෙයි අපි දෙවනි කෙනා ගන්න දෙවනි කෙනා මෙතන තියෙන 0.9 මෙයා හරි නේද පුතේ එයා හරි ඒතොර ඍණ 200 ධන 0.9 ගුණ කිරීම 500 ඒතොර පුතේ ඍණ 200 ධන 450 එන්නේත් නැහැ එහෙනම් ඒකත් නෙවෙයි ඊළඟ එක මෙතන තියෙන පුතා ඊළඟ එක කියද 0.4 ඍණ 200 ධන 0.4 ගුණ කිරීම 500 ඍණ 200 ධන 4වරක් 500 ඒ කියන්නේ 0.4යි 500 ඒත් කීයද 200යි අන්න මේකද මේක කීයද 0.1 හරි නේද වැරදි හරි එහෙනම් උත්තරේ කීයද ළමයි 4 වෙනි එක තේරුණාද व्यापार चक्रेक मुदुने कटयुतुकरण काल परिच्छेदे इटुवेतै अपेक्षा कल नोहेक्के ओगोल्लन्ट तवत् वरदिन तनत् तमयि पुते ओय पेपर वल दैन एग्जाम हॉल एके वाडि वेला कलबलेट लियनकोट अयिते ओगोल्लो पट्टे स्ट्रेस वेनोने दैन ओन्न लंग क्लास एके दिनन ओय लंग इन्नेत् एक कथा कर कर पिस्सुवक् केलागेन ओय मोकक् हरि कराट एक्साम के ओया मे हरी यालू इसरा मे पत्ते दिना योम इनकोटे लगीन का दड़बड़गा लियन पुदे एक पत्ते मुखक्के नो अद लुकू टेंशन ने का अरे अरे मेरी मोहते सियल मतक्नो अगे पुदे लगीन का लियन करगत गोंकंडी के सियल मतक्न तो स्ट्रेस के बड़ी इधर ये अवट नो हेक्के देवल कोहमद बेने हेक्के बेनवा एव दम पुदे अड़ी रगन उतने तो तीन मुख्य नो हेक्के මෙන්න ව්‍යාපාර චක්‍රයක කොයි අවධියද ප්‍රසාරණාත්මක අවධිය මේ තමයි ප්‍රසාරණාත්මක අවධිය තේරුණානේ ඔයා දන්නව ප්‍රසාරණාත්මක අවධියේදී තියෙන්නේ මොන පරතරයක්ද පුතේ උද්දමන පරතරයක් අනිත් එක ප්‍රසාරණාත්මක අවධියේදී තව කතාවක් වෙනවා ආර්ථිකයට දරා ගන්න පුළුවන් නිෂ්පාදනයට වඩා ඇත්තටම හදන ප්‍රමාණය වැඩි අපි ඔකට කියනවා සම්පත් මොන භාවිතා වෙනවා ආදි භාවිතා වෙනවා උදාහරණ කියන්න පුතේ සේවකෙක් 8 ඉඳලා 4 වෙනකම් වැඩ කරා නම් එයා දැන් 8 ඉඳලා රෑ 10 11 වෙනකම් වැඩ කරනවා. ලොරියක සාමාන්‍ය කිලෝ 1000ක් පටවගෙන ගියා නම් ඒ ලොරිය ඇතුළයි උඩයි හැමතැනම බඩවගෙන කිලෝ 1500ක් විතර ගෙනියනවා. ඒක ලොකු high capacity එකකින් වැඩ කරනවා පුතේ. ඒතකොට ඉතු වෙන්නේ නොහැක්කේ මොකද්ද කියලා අහන්නේ. පුහුණු ශ්‍රමිකයන්ගේ හිඟයකට නිෂ්පාදන ආයතනේ මුණ දීම. වෙනවද පුතේ නැද්ද? වෙනවා. ආර්ථිකයට දරා ගන්න පුළුවන් නිෂ්පාදනයට වඩා වැඩි නිෂ්පාදනයකට යනවා කියන පුතේ තියෙන සම්පත් ටික ඔක්කොලමත් භාවිතා කරලා තව වැඩිපුර ඒගොල්ලන්වත් අධිභාවිතා කරනවා. ඒතර පුතේ ආර්ථිකය ඇතුලේ ශ්‍රමිකයෙක් හොයාගන්න එක ලේසි වෙන්නේ නැහැ. ඔය පහුගිය කාලේ ඔයගොල්ලන්ට මතක නම් ඔය හයිවේ එක ගහන කාලේ ඔයගොල්ලන්ගේ ගෙදර පොල් කඩා ගන්නවත් මිනිස්සෙක් හොයාගන්න ලැබුණා. ඇයි ඒ? පාරවල් වල වැඩට ගිහිල්ලා. හයිවේ එක විතරක් නෙවෙයි. තේරවනි ගොඩාක් වැඩ කරනකොට පුතා මිනිස්සු හොයාගන්න නැහැ. ඒක තමයි ඇත්ත. දෙක यदोम लेसभाविताकन प्रधान मुद्रावि एक हाईवे कालें महेंद्र राजपक्ष महत्या पारवल कॉन्क्रीट करण काले मतक नंगल अंटोल चूटी बबाले काले ए काले गेदर वेड़कट सिमेंदी कोट्टे कोमड़ करण मरवट तीरणे इट बस हदीस्य करे टीपर तो आगन अमुद्रावि हिंगे अक्न पुल यदोम हिंगे अक्न पुलवा स्वाभाविक संपस परसरे सुरक्षित भाव एक කොඩාකඩ පස් කපනව ඕනෑවට වඩා වැඩියෙන් වැලි කොට දානව ඕනෑවට වඩා වැඩියෙන් ගස්සෙම විශාල ලෙස විනාශ වෙනවා ඒ නිසා කවදාවත් පුතා ආර්ථිකයක් high capacity අධිධාරිතාවෙන් වැඩ කරනකොට පරිසරය ආරක්ෂා වෙයි කියලා නම් හිතන්න එපා පාරිසරික සම්පත් වේගෙන් මොකද වෙන්නේ පුතේ ෂේ වෙනවා සිමෙන්ති හුණු ගල් කඩනවා තිරිවාන ගල් කඩනවා විශාල ඒ පැත්තෙන් එනවා පාරිසරික හායනය නැන් ඉටු වෙන්නේ නැත්තේ මොකද්ද පුතේ අංක 3 නිෂ්පාදන පිරිවැය ඉහළ ගියද ව්‍යාපාර ලාභද ඒක හරි පිරිවැය වැඩි වෙනවා ඒක ඇත්ත හැබැයි පුතේ විශාල ඉල්ලුමක් තියෙනවා ආර්ථිකේ ඒ ඉල්ලුම නිසා බාණ්ඩ උණු උණුවේ විකිනෙනවා තේරුණානේ
එනිසා ඒකත් එක්ක ලාභ වැඩි ඒක ඇත්ත බාණ්ඩ ලොකු මිලකට විකුණන අනිතක බඩු මිල වැඩි ඉන්නේ පුතේ උද්දමනියක් තියෙනවනේ පිරිවැය වැඩි වුණාට බඩු මිලත් වැඩි එනිසා ඕටි ගෙවලා බඩු හැදුවත් කමක් නැහැ විකිනෙනවා හොඳ මිලකට තේරුණානේ හරි මිල ගණන් ඉහළ යාම මගින් උද්දමන පීඩනයක් ඇති කරයි ඇත්ත මෙතන තියෙනව මොකද්ද උද්දමන පීඩනයක් උද්දමන පරතරයක් හොඳයි ප්‍රශ්නක 27 උද්දමනයේ ප්‍රතිවිපාක සම්බන්ධයෙන් ඔබට දැන් මේක උත්තරේ අංක 3 නේද පුතේ අපි කරපු එකේ ඔව් ප්‍රශ්නක 24 ඉන්න උද්දමනයේ ප්‍රතිවිපාක සම්බන්ධයෙන් ඔබට එකඟ විය හැකි ප්‍රකාශය උද්දමනයකදී මෙන්න මේක එකඟ වෙන්න පුළුවන් පුතේ ණය ලබා ගන්නන්ට එය එම ණය ගෙවීමේදී පෙරට වඩා වැඩි මුදලක් වියදම් වේ හොඳට පොඩ්ඩක් නිවි හැනහිල්ල හිතන්න උද්දමනයක් ණය ගත්ත අයටද හොඳ ණය දුන්නු අයටද හොඳ ණය ගත්ත අයට හොඳයි ඇයි තමන් ගද්දි ගත්ත මුදලට වඩා අඩු මුදලක් පස්සේ ගෙවන්න ඕනේ එහෙනම් මේ කතාව බොරු නේද පුතේ ණය ගෙවද්දි කලින්ට වඩා වැඩි මුදලක් යනව නෙවෙයි පුතේ කලින්ට වඩා අඩු මූර්තමය මුදල් ප්‍රමාණයක් තමයි වියදම් වෙන්නේ ද්‍රව්‍ය නාමික වශයෙන් අර මුදලම යනවා හොඳේ දැන් ඔක වැරදි හිතන්න එපා දැන් කලින් 1000ක් ගත්තනම් පස්සේ සර් 500ක් ගෙවුවා එහෙම නෑ කලින් 1000ක් ගත්තනම් පස්සේ 1000ම ගෙවන්න ඕනේ සමහර පොලියත් එක්ක හැබැයි මූර්තමය වශයෙන් කලින් ගත්ත 1000ට වඩා ගෙවන 1500 හරි වටිනාකම අඩුයි තේරුණානේ කලින් 1000 වටිනාකම වැඩි එක පස්සේ ගෙවන 1000යි පොලියත් එක්ක ගෙවනෝ නම් තව 200ක් විතර 1200ම වටිනාකම අඩුයි තේරුණානේ පුතේනේ මූර්ත වටිනාකම අඩු පැහැදිලිද මම මේ කියන එක තේරෙන්නේ ගත්ත මුදල් ප්‍රමාණය නාමිකව ආයේ ගෙවන්න ඕනේ 1000ක් ගත්ත නම් 1000ම ගෙවන්න ඕනේ හැබැයි පස්සේ ගෙවන 1000 මොන වටිනාකම අඩුයිද මූර්ත වටිනාකම අඩුයි ඒකයි කියන්නේ හොඳේ හරි එන එක හරි අංක 2 උද්දමනයක් මගින් වැටුප් ලබන්නන්ට වාසි වන ආකාරය ආදම් ව්‍යාප්තියක් කවුද පුතේ මේ වැටුප් ලබන්නු කියන්නේ යටින් ඉනක් ගහගන්න ඒකල ස්ථාවර ආදම් ලාභින් උද්දමනයක් පුතා ස්ථාවර ආදම් ලාභින්ට හොඳයිද නෑ ඒගොල්ලන්ගේ පඩියේ මොන වටිනාකම ටිකෙන් ටික අඩු වෙනවද ඒගොල්ලන්ගේ නාමික ආදායමේ මූර්ත ආදායම අඩු වෙනවා නාමික ආදායම කියන්නේ නාමික වශයෙන් ලැබිච්ච රුපියල් ප්‍රමාණය අඩු වෙන්නේ හැබැයි ඒක කඩේට ගෙනිච්චාම ගන්න පුළුවන් බාණ්ඩ ප්‍රමාණය අඩු වෙනවා ඒක හොඳ නෑ හොඳයිද නරකයිද නරකයි හරි ඊළඟ එක පොලී අනුපාතිකයට වඩා වැඩි උද්දමන අනුපාතිකයක් පැවතුන හොත් ප්‍රාග්ධන අර මුදල්වල මූර්තගේ අඩුවේ අඩුවේද වැඩි වේද අඩුවේ ඔයා බලන්න පුතාලා මෙන්න මේ සමීකරණේ මතකද කියලා මතක නැත්නම් වහාම මේ සමීකරණේ හිතේ තියාගෙන යන්න MCQ ප්‍රශ්න අහනවා ඒ තමයි මූර්ත පොලී අනුපාතිකය සමානයි නාමික පොලී අනුපාතිකය ඕකෙන් අඩු කරනවා උද්දමන අනුපාතිකය තීරවල කතා කරා දැන් හුඟ කාලයකට පස්සේ දැන් නම් ඕක මතක් වුණේ මේක හයිලයිට් කරගන්න මේක වැදගත් නාමික පොලී අනුපාතිකය කියන්නේ පුතා වාණිජ බැංකුවකින් පිරිනමන නැත්නම් සාමාන්‍යයෙන් අපිට ලැබෙන ඉලක්කමක් විදිහට ලැබෙන පොලිය දැන් මේක කියන විදිහට නාමික පොලී අනුපාතිකයට වඩා සෝරි නා පොලී අනුපාතිකයට වඩා වැඩි උද්දමන අනුපාතිකයක් පවතින විට අපි නිකන් හිතමු පුතාලා නාමික පොලී අනුපාතිකයේ 10%යි කියලා ඒ උද්දමන අනුපාතිකයේ 15%යි කියලා හිතන්න පුතේ දැන් කාට වඩා කවුරු වැඩි නාමික පොලී අනුපාතිකයට වඩා උද්දමන අනුපාතිකයේ වැඩි වැඩි වෙනකොට මොකද පුතේ එන්නේ මේ මූර්ත පොලී අනුපාතිකයේ ඍණ 5යි මේකේ තේරුම කියන්න පුතේ අපි කාට හරි සල්ලි ණයට දුන්නනම් හරි අපි කාට හරි මුදල් තැම්පත් කරා නම් හරි කොහේ හරි අපි අඩමුදල් එකේ භාණ්ඩාගාර විල්පත් හරි මොනා හරි ගත්තනම් පුතේ ඒ සල්ලිවල වටිනාකම ඒ අදාළ කාල පරිච්ඡේදය තුල 5%කින් අඩු වෙනවද වැඩි වෙනවද අඩු වෙනවා ඒ කියන්නේ අපි ප්‍රාග්ධනයේ විදිහට දුන්න සල්ලිවල ආපහු රිටර්න් එක ලැබෙන කාලෙට පොලී ආදම ලැබෙන කාලෙට අපි දුන්නු වගේට වඩා අඩු වටිනාකමක් තමයි පුතේ ලැබෙන්නේ තේරුණා රයිට් එහෙනම් ඕක තමයි හරි උත්තරේ ප්‍රාග්ධන අරමුදල් වල මූර්තගය අඩුවේ තේරුණාද එහෙනම් නිවැරදි පිළිතුර අංක 3 මේකත් ඕනනම් ඔයාලට ලියන්න පුළුවන් ගනුදෙනු සඳහා අවශ්‍ය වන මුදල් ප්‍රමාණය වැඩි වෙන හේයින් ඉතුරුම් අනුපාතිකය වැඩි වේ ඉතුරුම් අඩුවේ කිව්වනම් හරි මොකද අපි සල්ලි ළඟ තියාගන්නව ගොඩක් වැඩි එතකොට මොකද යන්න එන්න ගමන් බිමන් වලට කැම බිම වලට ගොඩ සල්ලි යන හින්දා අපි ඉතුරු කරන එක අඩු කරනවා වැඩි වෙන්නේ ගනුදෙනු සඳහා වැඩි මුදලක් වැය කිරීමට සිදුවේ මුදලේ සංසරණ එක මුදල් ලේඛකයක් ගනුදෙනු වන වාර ගන්න වැඩි වෙනව මිසක් පුතා ඒක අඩු වෙන්න බෑ උද්දමනේ කාලෙදී මේ සල්ලි මේ එනවා මෙයාගේ අතින් මෙයා යනවා එයාගේ අතින් තව කෙනෙකුට යනවා වේගෙන් මුදලේ සංසරණ ප්‍රවේගය වැඩි අඩු වෙන්නේ නැහැ තේරුණානේ
හරි එනම් ප්‍රශ්න අංක 27 උත්තරේ අංක 3 එන්න ප්‍රශ්න අංක 28 ට ඒකට මෙන්න මේ දීලා තියෙන සමීකරණයම තමයි ඔයාට අවශ්‍ය වෙන්නේ හරි යම් පුද්ගලයෙක් තමන් සතු මුදලක් 112ක නාමික පොලි අනුපාතිකයට යටත්ව ණය මුදලක් ලෙස ලබා දුන් අතර කීයද නාමික පොලි අනුපාතිකයේ 112ට ණයට දුන්නලු එම වර්ෂය තුල උද්දමන අනුපාතිකය 105ක් විදිහට අපේක්ෂා කරනවලු හරිද ඊළඟ වර්ෂයේ උද්දමනේ වැඩි වෙනවලු පුතා 107ට එතකොට පෙර වර්ෂයේ ලැබුණු මූර්ත පොලි අනුපාතිකය ලබා ගන්න නම් දෙවෙනි වර්ෂයේ දැන් පෙර වර්ෂයේ මූර්ත පොලි අනුපාතිකය කීයද 12න් 5ක් අඩු කරලා බලන්න කීයද පුතේ 7යි 7යි 108 7ක මොන පොලි අනුපාතිකයක් තියෙනවද मूर्त बोलियापाति के उद्दमन सीएट देखकिंग मेयाकिन उत्तरे मुका හතර නාමික පොලි අනුපාතිකය 100ට 2කින් ඉහළ යා යුතුය නාමික පොලි අනුපාතිකය 100ට 2කින් ඉහළ යා යුතුය ප්‍රශ්න අංක 29ට එන්න අපි රාජ්‍ය පොදු ආර්ථිකයේ පාඩමට යනවා හරිනේ මේක වැඩිද නැහැ නේ ඒක ඔයගලන්ට තේරෙනවනේ එහෙනම් එච්චරයි මම මකන්නම් විසිනමිය පහත සඳහන් එක් කාර්යයක් හැර අන් සියල්ලම අන් සෑම කාර්යයක්ම සම්පත් බෙදී යාමේ කාර්යක්ෂමතාවය ඉහළ නැංවීමට හේතු වේ. එසේ නොවන අවස්ථාව මොකක්ද කියලා තමයි අහන්නේ පුතේ. දැන් පුතාල ඔතෙන්දි මතක් කරන්නේ වේගෙන් ඉක්මන්ට ආර්ථිකයක සම්පත් බෙදී යාම අකාර්යක්ෂම වන අවස්ථා ටික කෙටියෙන් ආර්ථිකයක සම්පත් බෙදී යාම අකාර්යක්ෂම වෙනව පොදු භාණ්ඩ ප්‍රමාණවත් සපයන්නේ නැහැ. ඒකාධිකාරී කර්මාන්ත තියෙනවා අර්ධ පොදු භාණ්ඩ තියෙනවා නම් ඒව ප්‍රසස්ත ලෙස පරිභෝජනය වෙන්නේත් නැහැ ඔය ටික අවස්ථා ටික තමයි අපි කියන්නේ මොන අවස්ථාද පුතේ සම්පත් බෙදී යාම අකාර්යක්ෂම වන අවස්ථා දැන් බලන්න බාහිරතා පාලනය කරාම සම්පත් බෙදී යාම කාර්යක්ෂම වෙනවද ඔවුන් ඉතින් බාහිරතා තියෙනකොට සම්පත් බෙදී යාම අකාර්යක්ෂමයි බාහිරතා පාලනය කරනකොට පුතේ කාර්යක්ෂමතාවය වැඩි වෙන එක හරි අපූර්ණතා පාලනය අපූර්ණතා කියන පුතා ඒකාධිකාරී තත්වයන් අපූර්ණතා වර්ග දෙකක් තියෙනවා හොඳේ අපූර්ණ තොරතුරුයි අපූර්ණ තරංගයයි අපූර්ණ තරංගය කියන්නේ මොකද්ද ඒකාධිකාරය අපූර්ණ තොරතුරු කියන්නේ නිවැරදි නොවන තොරතුරු මත නිෂ්පාදන හා පරිභෝජන තීරණ වලට යන එක අර ඔයගොල්ලෝ ෆෙයර් ඇන් ලව්ලි ගානේ දවස් හතෙන් සුදු වෙනවා කියලා ආන්නේ වගේ ඒතර අපූර්ණතා වර්ග දෙකයි මොකද්ද පුතේ අපූර්ණ තරංගයයි අපූර්ණ තොරතුරුයි ඒ දෙක පාලනය කරනකොට මොකද වෙන්නේ ළමයි කියන්නේ එදෙක පාලනය කරනකොට සම්පත් බෙදියාම කාර්යක්ෂම වෙනවා ඒකාධිකාරී තත්වයන් පාලනය කරලා නිවැරදි තොරතුරු දෙනවා ෆෙයරන් ලව්ලි ගෑවට දවස් හතෙන් සුදු වෙන්නේ නැහැ කියලා කියනවා එතකොට ළමයි මොකද වෙන්නේ අන්න එතකොට අර කාර්යක්ෂමතා නැති වෙලා යනවා හරි ඊළඟට තව මොනවාද පොදු සම්පත්වල හිමිකාරීත්වය කලමනාකරණය මේ පොදු සම්පත්වල තියෙන අවුල කියන්නේ පොදු සම්පත් මෙහෙම තියෙනකොට මේ පොදු සම්පත් මොකක් වෙනවද අදීභාවිතයකට ලක් වෙනවා දැන් මේ යාල කැලය කියලා හිතන්නකෝ ඔන්න යාල කැලය යාල කැලයට තිස්ස මහාරාම ලුණුගම් වෙහෙර කතරගම ඔක්කොම ගිහිල්ලා දර කඩනවා සත්තු දඩයන් කරනවා ඉවරයක් නැහැ එතකොට මේක ඉක්මනට විනාශ වෙනවා විනාශ වෙනකොට මොකද පුතේ කරන්නේ ආණ්ඩුව මේකේ අයිතිය පවරගෙන මේක යම්කිසි ආයතනයකට මේ යාල කැලේ අයිතිය පවරනවා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට දවන ජීවී දෙපාර්තමේන්තුව. අනේ එතකොට ඕගොල්ලන්ට මේක ඇතුළ ගිහිල්ලා අලි මරන්නයි එහෙම කරන්න පුළුවන්ද? බෑ.
එතකොට අන්න ඒක මොකක් වෙන්නේ නැද්ද පුතේ? අදි උපයෝජනේ නවතින. එතකොට ඒකෙන් වෙන්නේ සම්පත් විද්‍යා මේ කාර්යක්ෂමතාවය මොකක් වෙන එකද? වැඩි වෙන එක. එහෙනම් ඒකත් හරිනේ. ඒකත් හරි. සුභ සාධන භාණ්ඩ ප්‍රමාණවත් සැපීම. සුභ සාධන භාණ්ඩ වල අවුල කියන්නේ පුතේ? ප්‍රමාණවත් සැපයන්නේ නැහැ. එහෙනම් ඒව ප්‍රමාණවත් සැපයනකොට සම්පත් විද්‍යාම කාර්යක්ෂමයි. හැබැයි සමාජ ආරක්ෂණ ජාල ක්‍රියාත්මක කරනකොට මොකද පුතේ සමාජ ආරක්ෂණ ජාල කියන්නේ? අර දුප්පත් මිනිස්සු තෝරලා ඒගොල්ලන්ට යම්කිසි ආදායමක් ලබා දෙනවා වගේ දේවල්. දැන් ලංකාවේ තියෙන සමාජ ආරක්ෂණ ජාල කියන්න බල සමෝර්ධිය ඔය පෙරදාවි මොකද්ද ඒක? අස්වැසුම විශ්‍රාම වැටුප ඒවා. ඒ හොඳට අහගන්න මේක ලියා ගන්නත් එක්ක සම්පත් මේ මේ සමාජ ආරක්ෂණ ජාල දෙනකොට පුතේ සම්පත් බෙදියාම කාර්යක්ෂම වෙන එක නෙමෙයි වෙන්නේ. සම්පත් බෙදියාම සාධාරණ වෙන එක. ඒ කියන්නේ කෙනෙකුට චුටකින ආදායම් බෙදියාමේ විෂමතාවේ නැති වෙනවා. ඒක වෙළඳපොළ අසමත් වීම නැති වෙනවද ඒකෙන්? එයි නැති වෙන්නේ නැත්තේ. වෙළඳපොළ අසමත් වීම වලට හේතු තුනක් තියෙනවා. සම්පත් බෙදියාම අකාර්යක්ෂම වීම. ඒක හරියන්නේ නැහැ. වෙළඳපොළ අසමත් වෙන දෙවෙනි එක ආදායම් බෙදියාමේ විෂමතාවේ. මේක නිසා ඒක හරියනව නේද? එහෙනම් වෙළඳපොළ අසමත් වීම හරියනවා. හැබැයි හරියන්නේ නැත්තේ මොකද්ද? සම්පත් බෙදියාම කාර්යක්ෂම වීම කියන එක නෙවෙයි වෙන්නේ දෙවෙනි එක වෙන්නේ. දෙවෙනි එක මොකද්ද? ආදායම් බෙදියාම විෂමතාවේ නැති වෙනවා. තේරුණානේ? කීතලයක් ගහලා ලියා ගන්න එකෙන් වෙන්නේ ආදායම් විෂමතාවය නැති වෙන එකේවත් අර වෙළඳපළ අසමත් වීම වල දෙවනි හේතුවට තමයි ඒකෙන් ප්‍රතිකාරයක් හම්බ වෙන්නේ. හරි තේරුණාද මන්දා? තේරුණේ නැත්තම් කියන්නේ වෙළඳපළ අසමත් වීම වලට හේතු තුනයි. ඒ කියන්නේ සම්පත් බෙදියාම කාර්යක්ෂම වීම, ආදායම් විෂමතාවයේ සාර්වාර්ථික අස්ථායිතා. උඩ හතරෙන්ම වෙන්නේ මොකද්ද? සම්පත් බෙදියාම අකාර්යක්ෂම වෙන එක හරිගස්සනවා. හා පස්සෙනි එකෙන් කරන්නේ ආදායම් විෂමතාවේ හරිගස්සනවා. තේරුණානේ? ඒතර ඔය පහම ඔය පහෙන්ම වෙන්නේ මොකද්ද? වෙළඳපළ අසමත් වීම හරියනවා. තේරුණානේ? නමුත් අපෙන් අහන්නේ සම්පත් බෙදියාම අකාර්යක්ෂම වෙන අවස්ථා ඒක කාර්යක්ෂම කරන අවස්ථාවක් නොවන්නේ කියලා. තේරුණානේ? හරි එන්න පුතා ප්‍රශ්නක 30ට වෙළඳපොළ මගින් සැපයෙන විට පවත්නා පරිභෝෂණ මට්ටම සමාජීය වශයෙන් ප්‍රසස්ත පරිභෝජනයට වඩා අඩුයි නම් ඒ භාණ්ඩ මොනවාද? ඒක ලියන්න ඕනේ නැහැ. සමාජීය ප්‍රසස්ත මට්ටමට වඩා අඩුවෙන් පරිභෝජනය කරන භාණ්ඩ දන්නව මොනවාද? කියන්න. සුභ සාධන භාණ්ඩ. සුභ සාධන භාණ්ඩ. ඒව සමාජීය ප්‍රසස්ත මට්ටමට වඩා අඩුයි. දැන් එන ඔය ගවම්ම කියන පුතා සමාජීය ප්‍රසස්ත මට්ටමට වඩා වැඩියෙන් සපේන භාණ්ඩ, වැඩියෙන් පරිභෝජනය කරන භාණ්ඩ, අධි පරිභෝජනයක් තියෙන්නේ. අවගුණ භාණ්ඩ පරිභෝජනයේ ඍණ බාහිරතා තියෙන භාණ්ඩ. හැබැයි දැන් සුභ සාධන භාණ්ඩ කියන මොනවද පුතේ? පරිභෝජනයේ ධන බාහිරතා තියෙන භාණ්ඩ. හරි. එහෙනම් ඒක හරිද? හොඳයි. දැන් අපි යනවා ගෙවුම් ශේෂ ලේඛනය පාඩමට. ප්‍රශ්න මාරු වෙලා තියෙන්නේ. හරි කමන්නේ. 31 බදු අය කිරීමේදී වෙනත් ආදායම් ලාභ වෙනත් නෙවෙයි වෙනස් ආදායම් ලාභීන්ට වෙනස් ලෙස සැලකීමේ අවශ්‍යතාවය හැඳින්වීම. පුතාල මේ අහන්න ආදායම් මට්ටම වෙනස් නම් බදු අය කරද්දි වෙනස් ලෙස සලකන්න ඕනේ. ඔක කියලා දෙන්නේ මොන මූල ධර්මෙද? සාධාරණත්වය. ඒකේ කතාව මොකද්ද? ආදායම අඩු කට්ටියගෙන් අඩුවෙන් බදු ගන්න, ආදායම වැඩි කට්ටියගෙන් වැඩියෙන් බදු ගන්න. මොන මූල ධර්මද? සාධාරණ. ඒකට කියන්නේ තිරස්ත සිරස්ද. මොන සාධාරණත්වද? සිරස් සාධාරණත්වය. ලියා ගන්න. සිරස් සාධාරණත්වය. එහෙනම් මොකද්ද මේ තිරස් සාධාරණත්වය කියන්නේ? සමානාර්ථික හැකියාව තියෙන කට්ටියට සමාන ලෙස සැලකීමේ අවශ්‍යතාවය. තේරුණානේ? රයිට්. ප්‍රසංග 32 ගෙවුම් ශේෂ ලේඛනයේ වෙළඳ හා සේවා ගිණුමේ හිඟයක් පවතින විට මේක ජාති ගිණුම් ප්‍රශ්නයක් හොඳේ. ගෙවුම් ශේෂ ලේඛනයට එන්න දුවලා. පුතා ගෙවුම් ශේෂ ලේඛනයේ පළවෙනි ගිණුම මොකද්ද? භාණ්ඩ ගිණුම. ඔය භාණ්ඩ ගිණුමට කියපෝ අනිත් නම කියන්න. වෙළඳ ගිණුම. වෙළඳ ගිණුම. හරිද? ගෙවුම්ශේෂ ලේඛනයේ දෙවනි ගිණුම කියන්න සේවා ගිණුම. ගෙවුම්ශේෂ ලේඛනයේ තුන්වෙනි ගිණුම කියන්න ප්‍රාථමික ආදායම් ගිණුම. ගෙවුම්ශේෂ ලේඛනයේ හතරවෙනි ගිණුම කියන්න ද්විතීක ආදායම් ගිණුම.
පුතා මේ දෙන්න ගැන චුට්ටක් කල්පනා කරන්න භාණ්ඩ ගිනුමේ අපි සඳහන් කරන්නේ භාණ්ඩ අපනයන සහ ආනයන සම්බන්ධයෙන් නේවාසිකයන් සහ අනේවාසිකයන් අතර සිද්ධ වෙන ගනුදෙනු අපි සහ පිටරට අතර හරිද සේවා ගිනුමේ සේවා අදුෂ්‍ය සේවා අල්ලන්න බැරි සේවා අපනයන සහ ආනයන ගනුදෙනු එතකොට පුතේ මේ දෙකම ගත්තන් පස්සේ ඔය දෙකටම පොදු නමක් කියන්න පුළුවන් ශුද්ධ අපනයන කියලා. ඔන්න දැන් ළමයින්ට පොඩි අවුලක් එනවා සර් අපි මෙච්චර කාලයක් ශුද්ධ අපනයන කිව්වේ මෙයාට විතරයි නේද කියලා. නෑ එහෙම කිව්වට ඇත්ත කතාව ශුද්ධ අපනයන කියන්නේ පුතා මේ දෙන්නම. තේරුණා නේද? අපි ලේසියෙන් කියනවා මොකක් කියලාද? ශුද්ධ අපනයන කියන්නේ වෙළඳ ශේෂය කියලා. නමුත් ඒක වැරදි. හරිද? නමුත් ඉතින් ඒක කිව්වට කමන්නේ අපි සාමාන්‍යයෙන් කියනවා එහෙමනේ. නමුත් එහෙම කිව්වට ඇත්තරම ශුද්ධ අපනයන කියන්නේ පුතා මෙයාටයි මෙයාට හේතුව කියන්නේ අපනයන සහ අනයන කියන දේවල් කරන්නේ භාණ්ඩ විතරක් නෙමෙයි භාණ්ඩ හා සේවා දෙකම. සස ඇත්තටම ශුද්ධ අපනයන කියන්නේ පුතා මේ දෙන්නට. එතකොට මේ කතාවේ කියනවා මෙන්න මේ ශුද්ධ අපනයන NX මෙයා පුතා රිනාගයක් ගත්තාම මොකද වෙන්නේ කියලා දෙන්නේ කියන අපින් අහනවා. කවුද දෙන්නා? දැන් මේ කතාව තේරුණාද? මේ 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 භාණ්ඩ හාසේ මොකද මේ කියන්නේ පුතේ? ගේම් ශේෂලේ කියන්නේ වෙළඳ ගිනුමයි සේවා ගිනුමේ හිඟයක් කියනවා කියන්නේ කවුරු හිඟයක් කියනවා කියන එකද? ශුද්ධ අපනයන හිඟයක්. හරි ශුද්ධ අපනයන හිඟයක් ගන්නකොට දලදේශීය වියදමට සාපේක්ෂව දලදේශීය නිෂ්පාදනයේට මොකද වෙන්නේ? මේක මාර ප්‍රශ්නයක්. මේක තරලකුණු තුනක් ගහගන්න ඉස්සරහින්. දලදේශීය නිෂ්පාදිතයට සාපේක්ෂව දලදේශීය වියදමට මොකද වෙන්නේ කියලා අහනවා. පුතා මේ බලන්න දලදේශීය නිෂ්පාදිතයට කියනවා GDP. සමානයි. එයා හොයන සමීකරණ කියන්නේ C ධන GCF ධන NX. දලදේශීය වියදමේ සමීකරණ කියන්නේ GDE සමානයි C ධන GCF. මේ දැන් අහන්න මෙයා ඍණාගයක් වුණොත් මොකෝ වෙන්නේ? මෙයා ඍණ 100ක් විතර වුණොත් මොකෝ වෙන්නේ? මේ දෙන්නගේ වටිනාකමින් අර 100 අඩු වෙනවනේ. එතන මොකද්ද වෙන්නේ? මෙයාද ලොකු මෙයාද ලොකු? මේ දෙන් මෙහෙම හිතන්න. ඔන්න පුතේ මෙයා මෙයා 100යි මෙයා 200යි. දැන් මේ තු දෙන්නම කීයද? 300යි. එහෙනම් ඉතින් මුන් දෙන්නත් කීයද? 300යි. නමුත් මේ 300න් 100ක් අඩු වෙනවද? නෑ. නමුත් මේ 300න් 100ක් එතන කවුද ලොකු? දලදේශීය නිෂ්පාදිතයට වඩා දලදේශීය වියදම වැඩි. එහෙනම් ඒකේ හොයන්න උත්තරේ 3 හෝ 4. එහෙම නේද පුතේ? ආ නෑ. දලදේශීය වියදමට සාපේක්ෂව නිමවම. විතර අඩුයි නේද? වියදමට වඩා දලදේශීය නිෂ්පාදිතය අඩුයි. එහෙනම් උත්තරේ 1 2 හෝ 5. එහෙමනේ? තව කෙනෙක් ගැන අහනවා. ඒ කෙනා කවුද? ඒ තමයි දලායෝජනයට සාපේක්ෂව දේශීය ඉතුරු. මම මේක මකන්නම් දැන් දන්නවනේ නේ. හරි. දල ආයෝජනයට සාපේක්ෂව දේශීය ඉතුරු. දැන් ඔන්න මතක් කරන්න දේශීය ඉතුරු ගණනය කරපු සමීකරණේ පුතේ. දැන් අපි ගොඩේ කතා කරපු නිසා මම ඉක්මනට ලියනවා දේශීය ඉතුරු ගණනය කරන සමීකරණය තමයි GCF ධන NX. මතකයි? දලදේශීය නිෂ්පාදිතයෙන් පරිභෝෂණ වියදම අඩු කරනවනේ. මේ තුන් දෙනාගෙන් මෙයා අඩු කරනවනේ. මේ දෙන්න නේ දෙන්නේ. හරි. එතකොට පුතේ මෙයා ඍණාගයක් ගත්තොත් මොකද වෙන්නේ? කෙලින්ම මෙතන තියෙන වෙනම දලායෝජනය. දලායෝජනය කියන්නේ පුතාලා GCF විතරයි. දලායෝජනය කියන්නේ GCF විතරයි. දේශීතුරුම් කියන්නේ GCF සහ NX. එතකොට මොකද වෙන්නේ මෙයා ඍණාගයක් වුණොත්? දැන් සමහර දරුවෝ තනියම ඉන්නවා පාඩම් කරන වැඩ ටික කරගෙන යාළුවෙක් කිසි කෙනෙක් ආශ්‍රය කරන්නේ නැහැ. හරිද? ඒතොර එයා ටිකක් හොඳ වැලියු එකක් තියාගෙන ලකුණු තියාගෙන ඉන්නවා. එයාට ලං වෙනවා අමූ කාලකන්ණියෙක්. එතකොට එයාගේ වටිනාකම මොකද වෙන්නේ? අඩු වෙනවා. දැන් මොකද වෙන්නේ පුතේ? දල ආයෝජනයට සාපේක්ෂව දේශීතුරුම් අඩු වෙනවා. දෙකම 15යි මේ පැත්තෙත් 15යි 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 මොකද උත්තරේ? 2. උත්තරේ අංක 2. උත්තර අංක 2. ඊළඟ එක මෙන්න මේ ප්‍රශ්න නිවැරදි කිරීමක් කරගන්න ඕනි. ඔයගොල්ලෝ ප්‍රශ්න අංක 33 මූලික මිලට සමස්ත එකතු කළ අගය ඇසුරින් වෙළඳ මිලට ජාතික ආදායම දල ජාතික ආදායම
වෙළඳ මිලට දළ ජාතික ආදායම ලබා ගැනීම සඳහා කළ යුතු ගැළපීම වන්නේ දළ ජාතික ආදායම ලබා ගැනීම සඳහා කළ යුතු ගැළපීම වන්නේ දළ ජාතික ආදායම ලබා ගැනීම සඳහා කළ යුතු ගැළපීම වන්නේ එවනම් ලේසි මේ බානුපුතා මූලික මිලට දළ එකතු කළ අගය ඔහොම තියෙනවා මෙයාගෙන් කවුරු ගන්න ඕනේද මෙයාගෙන් කවුරු ගන්න ඕනේද දළ ජාතික ආදායම දැන් ගන්න විදිය කියන්නේ ඉස්සෙල්ලම පුතා මෙයා පෙරල ගන්න දළ දේශීය නිෂ්පාදිතය මෙයා දළ දේශීය නිෂ්පාදිතය බවට පෙරල ගන්නම් භාණ්ඩ මත බදු එකතු කරලා භාණ්ඩ මත සහන ආධාර අඩු කරන්න එකපාර කිව්වොත් කොහොමද භාණ්ඩ මත ශුද්ධ බදු එකතු කරනවා එතකොට කවුරු ලැබෙනවා දළ දේශීය නිෂ්පාදිතය වෙළඳ මිලට ලැබෙනවා ත්‍රයා දළ ජාතික ආදායම කරගන්න තව එකෙක් එකතු කරනවා කවුද පුතේ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එයා එකතු කරාම අපිට අන්න ලැබෙනවා පුතේ කවුරු දළ ජාතික ආදායම තේරුණාද එහෙනම් දෙන්නයි එකතු කරන්නේ කවුද පුතා දෙන්නා මෙයා සහ මෙයා කවුද භාණ්ඩ හා සේවා මත ශුද්ධ බදු සහ විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම උත්තරයක් තියෙනවා බාන පුතේ තුන භාණ්ඩ මත ශුද්ධ බදු හා විදේශ ශුද්ධ ප්‍රාථමික ආදායම එකතු කරනවා කියලා අපිට ගන්න පුළුවන් හරි නේද පුතේ ඔයාට පරක් වෙනවනේ යන්නවද හරි ඊළඟට අපි යම් ප්‍රශංක 34ට නිෂ්පාදන ක්‍රමයේ ගිනුම් තුලට ඇතුළත් එකතු කළ අගය ලෙස සැලකෙන්නේ ඔන්න ඕගලන්ට මතකද කියලා බලමු වැදගත්ද මම මේක මකනවා කොහොමද පිටිපස්සේ දරුවෝ ටික ආගන්න ඔයාට වැදගත් දේ මතකද කියලා බලමු මේක මතක නැත්නම් ඔයා ටිකක් පොඩි රිස්ක් එකක ඉන්නවා හොඳේ ඔයාට කොච්චර ඉගෙනුවත් වැඩක් නැහැ මොකද්ද ඔයාට මතකද පුතේ දල එකතු කළ අගය ගණනය කරන විදිහ දල එකතු කළ අගය ගණනය කරන ක්‍රම දෙකක් ඔයාට ඉගෙනුවා මතකද පුතේ මතකයි එකක් තමයි මොන ප්‍රවේශයද නිමවුම් ප්‍රවේශය අනිත් එක මොකද්ද පුතේ යෙදවුම් ආදායම් ප්‍රවේශය හරිද ආදායම් ප්‍රවේශය නිමවුම් ප්‍රවේශය නිමවුම් ප්‍රවේශ කරේ මොකද්ද පුතේ කියන්නේ නිමවුම් ප්‍රවේශ මොකද කරේ නිමවුමේ දල වටිනාකමින් අඩු කරා අතරමැදි යෙදවුම් නැත්නම් අතරමැදි පරිභෝජනය මේක තමයි ඒ සමීකරණේ හැබැයි ආදායම් ප්‍රවේශයේදී පුතාලා අපි පස් දෙනෙක් එකතු කරනවා කවුද පස් දෙනා අර ප්‍රාථමික ආදායම් වල ගෙවීම් ටිකනේ වැටු බදුකුලි පොලි ලාභහ ස්ථාවර ප්‍රාග්ධන පරිභෝජන ඔය මතකයි කියන්නේ ඔය හොන්තනකින් ඔය මතකයි කියන්නේ පට රිස්කයක් හොඳේ මේ හතර දෙනාගෙම එකතුවට කියන්න කවුරු කියලාද සාධක ආදායම් නැත්නම් සාධක ගෙවීම් එහෙනම් මේක උත්තරයක් තියෙනවා කියලා බලන්න පුතේ තියෙනවා මොකද උත්තරේ පහ සාධක ආදාය නෑ පහ නෙවෙයි දෙක සාධක සඳහා ගෙවීම් හා ස්ථාවර ප්‍රාග්ධන පරිභෝෂණය සාධක සඳහා ගෙවීම් සහ ස්ථාවර ප්‍රාග්ධන පරිභෝෂණය මේක වැඩිද ඔව් කියන් මේක වැඩි නම් කියන්න හොදේ නමුත් මම මේ මේක උගන්වන්නේ ඔය 2025 24 ළමයින්ට තේරෙන්න නෙවෙයි දැන් සමහරවිට ඔක බලයිනේ තම අහගෙන ඉන්නවනේ 25 24 තේරෙන්න නෙවෙයි කාට තේරෙන්නද එක්සෑම් එකට මාස 3ක් ඉන්න ළමයින්ට මාස 2ක් විතර තියෙන ළමයින්ට තේරෙන්න ඒ ලෙවල් එකේ දැන් ඕගොල්ලෝගේ බ්‍රේන් එක හැදිලි ඉවරයි තේරුණානේ දැන් අපත ගහපු කවුරු හරි එකෙක් ඉන්නෝ නම් ඕක බැලුවට මේක බැලුවට ඌට තේරෙන්නේ නැහැ ඉතින් ඒක අපේ අවුලක් නෙවෙයි මොකද ඕගොල්ලෝ මේ මට්ටමට මං හදලා තියෙන්නේ දැන් ඕගලන්ට මේ ස්පීඩ් එක තේරෙනවා තේරුණානේ ඒක එහෙමයි හරි ඊළඟට මම මේක මගන්නද පුතේ මගන්න හරි දැන් එහෙම ඔයගොල්ලෝ වැඩෝ ටිකක් කියලා හිතාගෙන තමයි උගන්වන්නේ හරි ප්‍රශංක 35ට එන්න 35 35 නේ
35 පුතේ මේක මේක ලේසි ඉන්නේ කොයිද කියලා මතක නැහැ රජය වර්තන සංක්‍රාම වියදම් ඉහළ නංවන විට රජය සංක්‍රාම වියදම් වැඩි කරන විට ඔයාගෙන් අහන්නේ පුතා දලදේශීය නිෂ්පාදිතයට සහ පෞද්ගලික ආදායමට සිද්ධ වෙන බලපෑම මේ පෞද්ගලික ආදායමට වෙන නමක් කියන්නේ කුටුම්බ ආදාය මතකයි කුටුම්බ ආදායම පුතේ සංක්‍රාම වියදම් දලදේශීය නිෂ්පාදිතයට දානවද දානවද එහෙනම් සංක්‍රාම වියදම් කොච්චර වැඩි කරා GDP වැඩි වෙන්නේ දලදේශීය නිෂ්පාදිතයට බලපෑමක් ඇති නොවේ හැබැයි කුටුම්බවලට ලැබෙන සංක්‍රාම ටික කුටුම්බ ආදායමට දැම්මද පුතේ අර මතකද ජාතික ආදායම හරහා ලැබෙන ආදායම මෙහෙන් ගෙදරට ලැබෙනකොට මෙහෙන් ලැබුණා විශ්‍රාම වැටුප් සමෝර්ධිය වගේ දේවල් නේ එහෙනම් සංක්‍රාම ආදායම මොකට එනවද කියන්නේ පෞද්ගලික ආදායමට දාන්න එතකොට මේක මොකද වෙන්නේ පුතා වැඩි වෙනවා තේරුණානේ එහෙනම් උත්තරේ මොකද්ද දලදේශීය නිෂ්පාදිතය බලපෑමක් නැත පෞද්ගලික ආදායම ඉහළයි අමතක වෙලා තියෙනවා නම් ඕව රවුම් කරගන්න මම හිතනවා ඔය වැදගත් ප්‍රශ්න නෙවෙයි ලොකු ප්‍රශ්න නෙවෙයි ඒක සමහර දරුවන්ට මේකෙන් ලොකු දැනුමක් ගන්න පුළුවන් තේරුණානේ හරි ඊළඟ එක ප්‍රශ්නංග 36 36 ගිය සතියේ පේපරෙත් ඔය වගේම ප්‍රශ්නයක් ආයේ ඔයගොල්ලන් නෙවෙයි පළවෙනි පේපරේ අහුණා ඔයා ඔය දකුණ රේඛාව මොකද්ද පුතේ මොන ශ්‍රිතයක්ද පරිභෝජන ශ්‍රිතය පරිභෝජන ශිතේ කොහෙටද ගිහිල්ලා තියෙන්නේ පහළටද ඉහළටද කියන් කොහෙටද C බිඳුවේ ඉඳලා කතාවනවත් කරන පුතේ C එකට කෑ ගහන්නේ C බිඳුවල C එකට ගිහිල්ලා තියෙන්නේ එතකොට මෙතන තියෙන පුතේ 100 මෙතන තියෙන කේද 125 ඔයගෙන් අහන්නේ මෙයා මෙතන ඉඳලා මෙතෙන්ට වැඩි වෙන්නේ හේතුවක් ඔය සරලව ඇහුවොත් පරිභෝජන වියදම වැඩි වෙන්නේ හේතුවක් අහන්නේ. හරිද? කියන්නේ හේතුව 1. රජය අය කරන බදු කපා හැරීම. අහගෙන ඉන්න ඕනේ. බදු කපා හරිනකොට පරිභෝජන වියදම වැඩි වෙනවද අඩු වෙනවද? බදු කපා හරිනකොට? බදු අඩු කරනකොට? දැන් ඔයගොල්ලන්ගේ ආදායමෙන් ආණ්ඩුව බදු ගන්නවා කියලා හිතන එක අඩු කරනකොට පරිභෝජන වියදම වැඩි වෙනවා. එනම් උත්තරය අංක 1. හැබැයි ඒකේ අනිත් අතට කරන්න ඕනේ. ඒක වටිනවා හොඳයි. ආන්තික පරිභෝජන නැමියාව ඉහළ යාම. මේ අහන්න මේක මේක පට වැදගත් හොඳයි. ආන්තික පරිභෝජන නැමියාව කියන්නේ කාගේ බෑවුමද? පරිභෝජන ශිතේ බෑවුම. ඒක ආන්තික පරිභෝජන නැමියාව වැඩි වෙනකොට මොකද වෙන්නේ? මේ මෙන්න මෙහෙමයි වෙන්නේ හොඳයි. හොඳට බලාගන්න මේක දන්නේ නැත්නම් ලියාගන්න. ආන්තික පරිභෝජන නැමියාව වැඩි වෙනකොට ඔහොමයි වෙන්නේ. ආන්තික පරිභෝජන නැමියාව වැඩි වෙනකොට මේ විදිහට වැඩි වෙනවා. හරිද? ඒක මාක් කරගන්න දන්නේ නැත්නම්. ඊළඟ එක ආනයන ඉහළ යාම. ආනයන බලපානවද පුතේ පරිභෝජන වියදමට? ආනයන බලපානවද? පරිභෝජන වියදමට? ආනයන බලපානවද? නෑ ඍජු බලපෑමක් නෑ ආර්ථිකේ ආන්තික ඉතුරුම් නැමියාව ඉහළයා මේ අහන්න ඔයාලට මෙන්න මේක මතකද පුතා ඔයාලට මේක මතකද 1 සමානයි ආන්තික පරිභෝජන නැමියාව දන ආන්තික ඉතුරුම් නැමියාව දැන් එතකොට මෙතන වැඩි වෙනවයි කියන්නේ පුතේ ආන්තික ඉතුරුම් නැමියා මෙන්න මෙයා වැඩි වෙනවා මෙයා වැඩි වෙනකොට මෙයත් වැඩි වෙනවා නෑ මේ දෙන්නගේ එකතු එකට සමානයි නා මෙයා වැඩි වෙනකොට මෙයා අඩු මෙයා අඩු වෙනකොට මොකද වෙන්නේ පොතේ මෙයා මේන්න මෙහෙම පල්ලෙහාට එනවා ඒවා ප්‍රශ්න හොඳ ඒවා වැදගත් දැන් ඒවා පොඩ්ඩක් මාක් කරලා තියාගන්න තේරුණාද රයිට් කුටුම්බ සඳහා සහනාධාර කපා හැරීම සහනාධාර කපා හැරියොත් සහනාධාර කපා හැරියොත් කෙලින්ම මෙයා පල්ලෙහාට මෙන්න මෙහෙට එන්නේ තේරුණානේ නැ උත්තරේ අංක එක හරි ප්‍රශ්නංක 37
පහත සඳහන් වියදම් අතුරින් පෞද්ගලික ආයෝජන වියදමට පොඩ්ඩක් යටින් ඉරක් ගන්න පුතා පෞද්ගලික ආයෝජන කියන වචනේ මම අර කාවේ පැහැදිලි කරන්න ඕනේ නැහැ නේ මේක තේරෙනවා නේ හරි පෞද්ගලික ආයෝජන වියදමට ඇතුළත් කරන සංරචකය කුමක්ද කියලා අහනවා නව නිවසක් ඉදිකිරීම ආයෝජන වියදමක්ද පුතේ අලුත් ගයක් හදුවම ආයෝජන වියදමක්ද නැහැ ඕක තීරිය මම මාක් කරලා මේ ආයෝජන වියදමක් තේරෙනවා නේ එහෙනම් උත්තරේ එක හරි අනිත් එක එක කිසි දෙයක් ආයෝජන වියදම්ද පෞද්ගලික පරිප්‍රයෝජනයේ සඳහා මෝටර රථයක් මිලදී ගැනීම කොයි වියදමක්ද පරිභෝජන වියදමක් සමාගම කොටස් මිලදී ගැනීම ඒකටවත් දාන්නේ නැහැ ඒකටවත් දාන්නේ නැහැ ඒවා දල විශේෂපද ඇතුළත් වෙන්නේ නැහැ ඊට පස්සේ නිවසේකට අවශ්‍ය කරන උපකරණ මිලදී ගැනීම පරිභෝජන වියදම් දෙමාපියන් තම දරුවන්ට අධ්‍යාපනය සඳහා වියදම් කිරීම පරිභෝජන වියදම් පරිභෝජන වියදම් ඊළඟට ළමයි ප්‍රශංක 30 නෑ 38 ශුද්ධ පොදු භාණ්ඩවල සැපයීම සම්බන්ධයෙන් වෙළඳපොළ අසමත් වීමට හේතු එකේ ඇයි පුතේ සරලව කියන්න ඇයි වෙළඳපොළ ආර්ථික පද්ධතිය ශුද්ධ පොදු භාණ්ඩ සපයන්නේ නැත්තේ ඒව සපේලා මිලක් අය කරගන්නත් බෑ අනිත් එක එකපාරක් සැපෙව්වහම හැමෝම ඔන්නේ එකෙන් පරිභෝජ දැන් හිතන්නකෝ මම ඕගොල්ලන්ට ඔරලෝසු කණු හදලා දෙනවා හරිද ඔරලෝසු කණු හදලා දෙනවා කිව්වන් පස්සේ මම එක්කෙනෙකුට ඔයාට හදලා දුන්නාම ඔල හැමෝම ඒකෙන් වෙලාව බලනවා අනිත් අය ගන්නෙ නෑ දැන් ටියුට් එකක් දුන්නත් එහෙමනේ එක්කෙනෙකුට දුන්නාම අනිත් අය සේරම ෆොටෝකෝපි ගහ ගන්නවා අනිත් උන් දෙන්න බෑ එහෙම වෙන්නේ නෑ හරිද මම කියන්නේ සාමාන්‍යයෙන් ඒකට කියන්නේ සාමූහික පරිභෝජන එක්කෙනෙකුට සැපෙවුවාම අනිත් කට්ටියත් පරිභෝජනය කරනවා ඔය හේතු දෙක නිසාම තමයි පුතා වෙළඳපොළ ආර්ථික පද්ධතිය සපයන්නේ නැත්තේ මේකේ හේතු දෙකම තියෙනවා බලන්න මිලක් අය කළ නොහැකි නිසා කියලා තියෙනවා සාමූහිකව පරිභෝජනය කළ හැකි නිසා කියලා තියෙනවා. ඒතර මොකද්ද ඔකෙන් හරි? ඔය දෙකම හරි පුතේ. මම ඔක වෙනස් කරේ නැත්නම් මට ඔක කියලා දෙන්න ඕමනාව තිබ්බා. ඒ නිසා ඔය දෙකම හරි කියන එක මට කියලා දෙන්න ඕමනාව තියෙන හින්දා ඕකේ මං තනි උත්තරයකට ගියේ නැහැ. තේරුණානේ? සා ඔය දෙකම මාක් කරගන්න ඔය දෙකම හරි. ඔය දෙකෙන් හරීම එක මොකද්ද? බැරි වෙලා හරි විභාගයට ආවොත් හරීම එක මොකද්ද කියලා හරීම එක මිලක් අය කළ නොහැකි නිසා කියන එක හරීම එක. නමුත් පුතේ ඔය දෙකම එහෙම කියන්න බෑ. ඔය දෙකම හරි. හොඳේ? සමඟ ඔය දෙකම ඕගලන්ට කියලා දෙන්න ඕන නිසා ඔකේ තනි උත්තරයක් දෙන්නේ නැහැ. නැත්නම් මට දාන්න තිබ්බේ ඒතර අනිත් එක කියලා දෙන්න බෑනේ. තෝ ඔය දෙකම ඔයා හිතන්න ඔය එක වැරදි ප්‍රශ්නයක් නෙවෙයි හොඳේ. ඒ කියන්නේ මට ඕක කියලා දෙන්න ඕන නිසා මම ඕකේ හරි උත්තර දෙකම දැම්මා. හරි ප්‍රශංග 39 අනිකෝ සාධක නොවෙනස්ව පවතිනම් මුදල් තොගයේ සංකෝෂණයක් ඇති කිරීමට පහත කවර කරුණක් හේතු වේද? අද පාඩම යටේ ඉඳන් බලාගෙන මොද? ව්‍යවස්ථාපිත සංචිත අනුපාතිකය පහළ දැමීම වෙන විදිහක් වණ්ඩිකයන් ව්‍යවස්ථාපිත සංචිත අනුපාතිකය අඩු කරාම වාණිජ බැංකුවල ණය දෙන්න පුළුවන් අධිසංචිත වැඩි වෙලා ණය සැපයීම වැඩි වෙලා මුදල් සැපයීම වැඩි වෙනවා ඒක ගන්න බෑ ඊට උඩයකට එන්න රජයේ බැංකු ක්‍රමයෙන් ලබා ගන්න ණය ඉහළ යාම පුතේ ආණ්ඩුව බැංකු ක්‍රමය කියලා කියන්නේ මහ බැංකුවෙන් සහ වාණිජ බැංකුවලින් ආණ්ඩුව මහ බැංකුවෙන් ණය ගන්න මොකද වෙන්නේ පුතේ මහ බැංකුව අලුතින් මුදල් නෝට්ටු මුද්‍රණය කරනවා අධිබලිත මුදල් කොහෙට යනවද ආර්ථිකයට යනවා ආර්ථිකයට අධිබලිත මුදල් ගියාම ඒ වගේ කීප ගුණයක මුදල් සැපීම වැඩෙනවා ඒතර ආණ්ඩුව වාණිජ බැංකුවලින් ණය ගන්නකොට වාණිජ බැංකුව මුදල් මවනවා තැන්පතු ප්‍රසාරණය කරනවා ඒ හරහා තැන්පතු වැඩි වෙලා මුදල් සැපීම වැඩි එහෙනම් ඒකත් වැඩෙනවා එකට එන්න පළවෙනි එකට එන්න ගෙවුම් ශේෂ අතිරේකතයක් ගෙවුම් ශේෂ අතිරික්තයක් තියෙනවා කියලා කියන්නේ රටේ ගෙවුම් ශේෂ ලේකණේ අතිරික්තයක් තියෙනකොට පුතා ඒ අතිරික්තය එකතු කරන්න ඕනේ මොකකටද මහ බැංකුවේ විදේශ සංචිත වලට දැන් ඔන ගෙවුම් ශේෂ අතිරික්තය බැංකුවල ඩොලර් වැඩි ඒ ටික මහ බැංකුවේ සංචිත වලට එකතු කරනකොට මහ බැංකුවෙන් එළියට යනව මොනවාද කිය අර ගෙවුම් ශේෂ අතිරික්තය ගෙවුම් ශේෂ වැඩිපුර තියෙන ඩොලර් ටික මහ බැංකුවේ සංචිත වලට එකතු කරනකොට මහ බැංකුවේ තියෙනව මොනවාද මොකද එන්නේ දැන් ඔගොල්ලෝ ගාව ඩොලර් වැඩි නම් ඒක මට බලහත්කාරයෙන් ගන්න බෑනේ දීපිය මුල ගාව වැඩි කියලා. ඒතර මං ඔගොල්ලෝ ගාව තියෙන වැඩිපුර ඩොලර් ටික ගන්න පුතා මං ගාව තියෙන රුපියල් ටික ඔගලන්ට දීලා. මහ බැංකුව ආර්ථිකයේ තියෙන වැඩිපුර ඩොලර් ටික ගන්නේ මහ බැංකුව ආර්ථිකයට මොනවා දීලාද? රුපියල් දීලා. ඒතර මහ බැංකුවේ අලුත් මලුත් කාසියා නෝට්ටු අපි කියන්නේ අධිබලති මුදල් කොහෙට යනවද? ඒව ඇත්තටම ආර්ථිකයට ගියාට පස්සේ අධිබලති මුදල් වෙන්නේ හොඳේ. අර තියෙනකොට අධිබලති මුදල් නෙමෙයි. අර ඒතර අධිබලති මුදල් ආර්ථිකයට ගිහලා අධිබලති මුදල් වැඩිලා ඒ වගේ කීප ගුණයක මුදල් සැපීම වැඩි වෙනවා. ඕක පොඩ්ඩක් සටහන් කරලා තියාගෙන ගෙවුම් ශේෂ අතිරික්තයකදී මුදල් සැපීම වැඩි වෙනවා කියලා මම ඒ පාඩමේදී කියලා දීලා තියෙනවා. නමුත් ඔයගලන්ට එකපාර මතක නෑ ඕක. තේරුණානේ? ගෙවුම් ශේෂ අතිරික්තයකදී අර අතිරික්තය මහ බැංකුවට එනකොට මහ බැංකුවේ සල්ලි ආර්ථිකයට ගිහිල්ලා අධිබලිත මුදල් වැඩි වෙනවා. ඒක කියලා දීලා තියෙනවා. හොඳේ. ඒක මුදල් සැපීම වැඩි වෙනවා.
බැංකු ණය සඳහා මහ ජනතාවගේ ඉල්ලුම වැඩි වේ. අපි හොඳටම දන්නවා ණය ඉල්ලුම වැඩි වෙනකොට ණය දීමේ හැකියාව වැඩි වෙලා තැන්පතු ගොඩ ගොඩාක් හැදෙනවා. හැදිලා මොකද වෙන්නේ පුතා? මුදල් සැපයුම වැඩි වෙනවා. එහෙනම් ඉතින් උත්තරය අංක 3. මේ ඒ කියන්නේ මොකද්ද පුතේ? මහජනයා විසින් පවත්වාගෙන යාමට කැමති ව්‍යවහාර මුදල් සහ බැංකු තැන්පතු අතර අනුපාතය ඉහළ යාමක්. මේ එක එක බලන්න චුට්ටක් ඒක පොඩ්ඩක් සංකීර්ණයි. මහජනතාව විසින් පවත්වාගෙන යාමට කැමති ව්‍යවහාර මුදල් ඔන්න පුතේ ව්‍යවහාර මුදල් සහ මේ පැත්තේ බැංකු තැන්පතු. දැන් පුතා මේ අනුපාතය වැඩි වෙනවා කියන එකේ තේරුම මොකද්ද? ඕනම අනුපාතයක් වැඩි වෙන්නේ දැන් අපි නිකන් කිව්වොත් 4න් 2යි. ඕනම අනුපාතයක වටිනාකම වැඩි වෙන්නේ මේ හරය ලොකු වෙනකොටද හරය උඩ ඉන්න ලවය ලොකු වෙනකොටද? ගණන් මතක නම් කියන්නේ ඔයගලන්ට සාමාන්‍ය පෙළ ගණන් මතක නම් මේ අනුපාතය ලොකු වෙන්නේ 4 ලොකු වෙනකොටද මෙයා ලොකු වෙනකොටද? දැන් මේකේ වටිනාකම 0.5යි. මෙයා 4 බෙදීම 4 වුණොත් වටිනාකම 1යි. එහෙනම් අනුපාතයක් වැඩි වෙනවා කියන්නේ කවුරු ලොකු වෙන එකද? උඩේ ඉන්න කෙනා ලොකු වෙනවා. එහෙනම් ව්‍යවහාර මුදල් සහ බැංකු තැන්පතු අතර අනුපාතය වැඩි වෙනවා කියලා කියන්නේ මොකද්ද? ව්‍යවහාර මුදල් වැඩි වෙනවා. ඒ කියන්නේ මහ ජනතාව ව්‍යවහාර මුදල් ළඟ තබා ගන්න තියෙන ෘචිකත්වය වැඩි වෙනවා. දැන් පුතා එතකොට වෙන්නේ මොකද්ද? මහ ජනතාව ව්‍යවහාර මුදල් ළඟ තබා ගන්න තියෙන ෘචිකත්වය වැඩි වෙනකොට ණයක් දෙන්න බෑ. මෙන්න අරගෙන උස්සගෙන යනවා ගෙදර සල්ලි ටික. එතකොට පුතේ ණය මවන්න පුළුවන්ද? බෑ. මිනිස්සු කැමති වෙන්න ඕනි ගත්ත ණය මුදල් ආයේ වාණිජ බැංකුවේ ජංගම ගිණුමේ තැන්පත් කරලා යන්න. හැබැයි ණය ගන්න හැම එකම සල්ලි ටික අරන් ගියොත් එහෙම අපිට ණය මවන්න බෑ. ණය මවන්න බැරි වෙනකොට තැන්පතු ප්‍රසාරණය කරන්න බෑ. එතකොට මොකක් වැඩි වෙන්නේ? මුදල් සැපේම වැඩි වෙන්නේ නැහැ. තේරුණානේ? රයිට්. ඊළඟට කෝ බලන්න ප්‍රශ්න අංක අපි කීයද පුතේ කරේ? 39 කරේනේ 40. මහ බැංකුව එකලෙසි රුපියල් මිලියන 50ක් වටිනා සුරකොම්පත් විවෘත වෙළඳපොලේ විකුණන ලදී. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතිකයේ 108ක් නම් අධි සංචිත තත්ත්වයක් යටතේ කටයුතු කරයි නම් මුදල් සැපීමට සිදුවන බලපෑම කුමක්ද? හොඳේ පුතේ මේ අහන්න. දැන් මහ බැංකුව කරන්නේ එයා ගාව තියෙන මිලියන 50ක භාණ්ඩාගාර බිල්පත් වාණිජ බැංකුවලට විකුණනවා පුතේ. තේරුණානේ? විකුණනවා නේද? එතකොට මහ බැංකුව භාණ්ඩාගාර බිල්පත් විකුණනකොට වාණිජ බැංකුව ඒවා මොකද කරන්නේ? වාණිජ බැංකුවත් විකුණනවා. ගන්නවා. වාණිජ බැංකුව ගන්නකොට වාණිජ බැංකුවලින් මිලියන 50ක සල්ලි කොහෙට එනවද? මහ බැංකුවට එනවා. එතකොට වාණිජ බැංකුවල සංචිත හේවත් සල්ලි කොච්චරකින් අඩු වෙනවද? මිලියන 50කින් අඩු වෙනවා. දැනටමත් පුතා ඒගොල්ලෝ ශුන්‍ය අධි සංචිත තත්ත්වෙ ඉඳලා තියෙන්නේ. අධි සංචිත තියන් ඉඳලා නැහැ. ඒ ඇස්සේ මිලියන 50ක සංචිත සල්ලි අඩු වුණොත් මොකද වෙන්නේ? ඒ වගේ කීප ගුණයකින් ආර්ථිකයේ තැන්පතු මුදල් සැපයුම අඩු වෙනවා. කී ගුණයකින්ද? ඒක හොයන්න. R සමානයි 1 යට 108 නේද? 0.0 එහෙමද? නැද්ද? 108 අරහන් එහෙම දෙන්නේ. 108 කියන්නේ 0.0 නේ. ඒ උත්තරේ 9.5ද? බල්ල කියන්න 9.5. එහෙනම් මේක ගුණ කරන්න 12.5ෙන්. එතකොට කීයද? 625. මම මේවා හදලා නෙමෙයි මේ කියන්නේ. මට මේ මතකෙන් හොඳේ. ඒතර ඔයගොල්ලෝ මේක වැරදි නම් කියන්න. 625. 625කින් මොකද පුතා වෙන්නේ? මුදල් සැපයුම අඩු වෙනවා. උත්තරේ අංක 4. මුදල් සැපයුම රුපියල් මිලියන 625කින් අඩු වීමයි. දෙකක් තියෙනවද? අහ දෙකම හරි එතකොට. දෙකම තියෙන එකයිනේ. එකක් වැඩි වීමයි කියලා දාගන්නකෝ. අනිත එක අඩු වීමයි කියලා දාගන්න. මොකද්ද අපි වැඩි වීමයි කියලා දාන්නේ? දෙක. දෙකට වැඩි වීමයි කියලා දාලා 4 උත්තරේ කරගන්න. විභාගය තිබුණොත් එහෙම. විභාගය එහෙම වෙන්නේ නැහැ හොඳේ. එහෙම වෙන්නේ නැහැ. එහෙම වුණෝ වෙන්නේ නැහැ. එච්චරයි. මොකද සමහර අය හිතනවා විභාගේ වරදින්න පුළුවන් කියලා. එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා විභාග පේපරේ වරදින්නේ නැහැ. මොකද? නැ වුණොත් වෙන්නේ නැහැ.
වාගේ ඔළුවේ තිබුණොත් ඒක වෙනවා කියලා ඕගොල්ලෝ හිතනවා මේ පේපරේ වැරදිලා තමයි කියලා. එහෙම නැහැ. ඒ වාගේ පේපරේ වරදින්නේ නැහැ කියලා හිතන්න වරදිනවා. පේපරේ වරදින්නේ නැත්තේ නැහැ. ඒතර ඕගොල්ලන්ට සාධාරණ ඉටු වෙයි. තේරුණානේ? ඔයාගේ printing mistake තිබුණොත් ඕගොල්ලන්ට ඒ සාධාරණ ඉටු වෙයි. ඒ හින්දා එහෙම වරදින්නේ නැහැ කියලා හිතාගෙන කරන්න. හරි 42 මුදල් ප්‍රමාණවාදයට මේ මාර අනේ 41 ප්‍රසාරණාත්මක මූල්‍ය ප්‍රතිපත්ති ක්‍රියාව යටින් ඉරක් ගන්න ප්‍රසාරණාත්මක මූල්‍ය ප්‍රතිපත්ති කියන වචනේ ඉරක් ගන්න මූල්‍ය ප්‍රතිපත්ති මූල්‍ය ප්‍රතිපත්ති පොතේ මූල්‍ය ප්‍රතිපත්ති කියන්නේ ඕනම් ලියා ගන්න මොකද්ද ලියන්න දෙයක් නැහැ පොලි අනුපාතිකයයි මුදල් සැපයුමයි පාලනය කරන එක එතකොට ඒකේ ක්‍රියාමාර්ග තුන බලන්න රජයේ වියදම් වැඩි කිරීම මූල්‍ය ප්‍රතිපත්තිද නෑ ඒක රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්ති රජයේ වියදම් වෙනස් කරන එක රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්ති ෆිස්කල් ප්‍රතිපත්තිය පළවෙනික වැරදි බදු අඩු කිරීම රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්ති ගන්න බෑ පොලි අනුපාතික අඩු කිරීම ඒක හරි අයවැය හිඟිය පුළුල් කිරීම ඒක රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය ඒක ගන්න බෑ මම මෙහෙම කියනකොට තේරෙනව නේද පුතේ ඊට පස්සේ විවෘත වෙළඳපොලේ සුරකම්පත් මිලදී ගැනීම සංචිත අවශ්‍යතා පහළ දැමීම දෙකම දෙකම විවෘත වෙළඳපොලේ සුරකම්පත් මිලදී ගන්නවා කියන එක කොයි ප්‍රතිපත්තියද තියෙන්නේ මූල්‍ය ප්‍රතිපත්තියේ සංචිත අවශ්‍යතා අඩු කරනවා එක මූල්‍ය ප්‍රතිපත්තිය දෙකෙන්ම වෙන්නේ මුදල් සැපයීම මොකක් වෙන එකද වැඩි වෙන එක සුරකම්පත් සල්ලි වලට ගත්තත් මුදල් සැපයීම වැඩි වෙනවා සංචිත අවශ්‍යතාවය අඩු කරුවත් මුදල් සැපයීම වැඩි වෙනවා දෙකම ප්‍රසාරණාත්මක මූල්‍ය ප්‍රතිපත්ති තේරුණාද තේරුණේ අර උපකරණ තුන මතක නැද්ද හරිද ඔනොඩොඩ කියන්න දෙන්න එපා හරිද තේරුණා හරි ඒකනේ ඊළඟ එක 42 මුදල් ප්‍රමාණවාදයට අනුව මුදල් සැපයුමේ නාමික මුදල් සැපයුමේ 10% වැඩිවීම S2 පියාගෙන ඉරි ගහන්න මුදල් සැපයීම වැඩි වෙනකොට මුදල් ප්‍රමාණවාදයට අනුව මොකද්ද මිල මට්ටම වැඩි වෙනවා ඕන චූටි පොඩි එකෙක් දන්නවා හරිද ඒකනේ මුදල් ප්‍රමාණවාද කියන්නේ කියන්නේ උත්තරේ මොකද්ද පොතේ පොදු මිල මට්ටම 10%කින් වැඩි වේ හරි ප්‍රශ්නංග 43 පහත සඳහන් දෑ අතුරින් පිරිවැයෙන් තල්ලු වුණු උද්දමණයට බලපාන සාධකේ පුතේ පිරිවැයෙන් තල්ලු උද්දමණයට බලපාන සාධකේ මොකද්ද යෙදවුම් වල මිල වැඩි වෙන එක නේද එතන දෙක මොකද්ද පුතේ වෘත්තීය සමිති වල සටන්කාමීත්වය වැඩි කිරීම තුලින් ඉහළ වැටුප් දිනා ගැනීම අපි හොඳට දන්නවා පිරිවැය උද්දමණයේ පීඩන කණ්ඩායම් දෙකෙන් එකක් තමයි කවුද මේ වෘත්තීය සමිති ඒගොල්ලෝ සටන්කාමීත්වය තුලින් වැටුප් වැඩි කරගන්නකොට මොකක් වැඩි වෙනවද වැඩි වෙන්නේ නැද්ද නිෂ්පාදනීය වැඩි නොවි පිරිවැය වැඩි හැබැයි මෙහෙමයි වෘත්තීය සමිති හොඳ ළමයි වෙලා ඒගොල්ලෝ වැඩියෙන් වැඩ කරලා පෙන්නලා වැටුප් වැඩි කරගත්තら මොකක් ඇති වෙන්නේ නැද්ද උද්දමනයක් ඇති වෙන්නේ තේරුණානේ හරි එහෙනම් මේක උත්තරේ කියද පුතා අංක 2 44 උද්දමනයකදී පහත සඳහන් දෙය අතුරින් අවශ්‍යයෙන්ම සිදුවන්නේ අනිවාර්යයෙන්ම උද්දමනයකදී වෙන්නේ මොකද්ද අයවැය හිඟය වැඩිවීම උද්දමනයකදී අයවැය හිඟය වැඩි වෙන්න පුළුවන් හැබැයි අනිවාර්යයෙන්ම වෙනම කියලා අපිට සහතික වෙන්න බෑ තේරුණානේ උද්දමනයකදී අයවැය හිඟය වැඩි වෙන්න පුළුවන් බැරි කමක් නැහැ නමුත් ඒක අනිවාර්යයෙන් වෙනවා කියලා මොකද රජයේ වියදම් වැඩි වෙනවනේ පුතේනේ උද්දමනයේ රජයේ වියදම් වැඩි වෙනවා ඒතරේ එහෙම වෙන්න පුළුවන් නමුත් ඒක හරියට වෙනවා කියලා අපිට කියන්න බෑ ආනයනය කරන අමුද්‍රව්‍ය වල මිල ඉහළ යාම කියන්න බෑ පුතේ හරියටම වෙනවද කියලා කියන්න බෑ මොකද උද්දමනය කියන්නේ අපේ රටේ වැඩි වෙනවනේ එතකොට අපිට රටින් ආනයනික අමුද්‍රව්‍ය ගොඩ ගෙන්නන්න පටන් ගන්නවා එතකොට ආනයනික කරන අමුද්‍රව්‍ය වලට තියෙන ඉල්ලුම වැඩි වෙලා මොකක් හරි මගුලක් වෙන්න පුළුවන් නමුත් ඒක හරියට වෙනවා කියලා අපිට කියන්න බෑ 2 ණය ගැතියන් වෙතින් ණය හිමියන් කරා ආදායම් ප්‍රතිව්‍යාප්තියක් ඇතිවීම ණය ගැතියන්ගේ සල්ලි ණය හිමියන්ට යන එකද වෙන්නේ හිමියන්ගේ සල්ලි ගැතියෝ ගාවට එන එකද වෙන්නේ ගැතියන්ට වාසි ඒතොර හිමියන්ගේ සල්ලි ගැතියෝ ගාවට එන එක වෙන්නේ නාමික පොලි අනුපාතිකයේ පහළ වැඩිම නෑ ඔන්න ඕක ඉස්සරහින් ලියන්න පුතේ උද්දමනයයි නාමික පොලියයි අතර ධන සම්බන්ධයක් තියෙන්නේ ඒක වැදගත් වාක්‍යයක් ලියන්න උද්දමනයයි නාමික පොලිය අතර කොයි සම්බන්ධයක්ද ධන සම්බන්ධයක් උද්දමනයයි නාමික පොලිය අතර ධන සම්බන්ධයක් තියෙන්නේ ඒතොර උද්දමනය වැඩි වෙනකොට නාමික පොලිය වැඩි වෙනවා උද්දමනය වැඩි වෙනකොට නාමික පොලිය වැඩි වෙනවා පුතේ තේරුණා එතකොට ඒක ගන්න බෑ හැබැයි මුදලේ වටිනාකම් පහද අනිවාර්යෙන් වෙනවනේ පුතේ උද්දමනයක් නම් අනිවාර්යෙන් මුදලේ වටිනාකම අඩු වෙනවා ඒකට හොඳම උදාහරණේ ඔගොල්ලෝ ඒ ලෙවල් කරන්න ආපු මුල් කාලේදී රුපියල් 100ක් ගෙනල්ලා කාපු ටික දැන් රුපියල් 100ක් ගෙනල්ලා කන්න බෑ හරි එහෙනම් පහ උත්තරේ උද්දමනයක් ලෙස අර්ථ දක්වන්නේ S2 පියාගෙන ගහන්න මොකද්ද පොදු මිල මට්ටමේ අකණ්ඩ ඉහළ යාමයි එවලේසි
පොදු මිල මට්ටමේ අකණ්ඩ ඉහළ යාමයි. මේකත් ඒ වගේ තමයි 46 කල්පිත ආර්ථිකයක දල දේශීය නිෂ්පාදිතයේ රුපියල් මිලියන 6000ක් සහ සාමාන්‍ය මිල මට්ටම ඒකක 8ක් සහ මුදල් තොගය 3000ක් නම් මුදලේ සංසරණ ප්‍රවේගය. මොකද්ද ළමයි මම භාවිතා කරන්න ඕනි කියන සමීකරණේ MV = PV. මේ මොන සමීකරණේද? විනිමය සමීකරණ. මේක M කීයද කියන්නේ? 3000යි. සංසරණ ප්‍රවේගය ඒක තමයි අහන්නේ. P කීයද? 8යි. දලදේශ නිෂ්පාදිතේ නාමිකද මූර්තද? එහෙම කියන්නේ නැහනේ. අයිනම් අපි මූර්ත කියලා හිතමු. කීයද? 6000යි. 3000යි V = 8 වරක් 6 චක්‍රේ බෑ. 48යි. 48.8 බින්දු. ඇත්තර ඔය පොඩි උණු චක්‍රේ උගන්වන්නේ කියන්නේ මහා අපරාධයක් නේ. මෙලෝ වැඩකට නැති මගුලක්. මේක පාඩම් මේක මේව කරන්න ළමයි. මේකද මේක කැපුවා V = 48 3 බෙදුවාම 16 16යිද 16000යිද 16යි. V = කීයද? උත්තරේ අංක 4. අන්න මේක ළමයි හොඳ ප්‍රශ්නයක්. ගෙවුම් ශේෂ ලේඛනයේ හිඟයක් පවතින විට මූල්‍ය බලධාරීහු රුපියල අවප්‍රමාණය කරන ලදී. ආ උගලන්ට ඒක කොටස ළඟට ඇවිල්ලා කරේ නෑනේ. හරි. රුපියල අවප්‍රමාණය කරනවා කියලා කියන්නේ මොකද්ද පුතේ? රුපියලේ වටිනාකම අඩු කරනවා. රුපියලේ වටිනාකම අඩු කරනවා කියන්නේ ඩොලරේකේ වටිනාකම වැඩි කරනවා. මම රුපියල අවප්‍රමාණය කරන විදිය ලියන්නද? මෙන්න මෙහෙමයි. ඩොලර් එකක් සමානයි රුපියල් 200ට තිබුණයි කියලා හිතන්න. LKR 1 USD අවප්‍රමාණය කරනවා කියන පුතා 1 USD සමානයි මෙයා 250යි LKR කරා. අවප්‍රමාණය කළා නෙවෙයිනේ වටිනාකම වැඩි කරානේ. නෑ ඩොලර් එක වැඩි කරනකොට රුපියල අඩු වෙනවා. දැන් මේ මොකද්ද වෙලා තියෙන්නේ? රුපියල අවප්‍රමාණය වෙලා. රුපියල අවප්‍රමාණය කරාම ගෙවුම් ශේෂය කෙරෙහි ඇති කරන බලපෑම කුමක්ද කියලා අපෙන් අහනවා. පුතා ඔයාට මතකද ගිය සතියේ මම උගලට හොඳට කියලා දුන්නා රුපියල අවප්‍රමාණය වෙන එක හෝ ෂය වෙන එක කාට හොඳයිද? කාට හොඳයිද? අපනයනවලට හොඳයි. ඒතර අපනයනවල තරඟකාරීත්වය වැඩි වෙලා අපනයන ආදායම වැඩි වෙනවා. ආනයන අපනයනවලට හොඳයි නම් ආනයනවලට ආනයනවලට නරකයි. ආනයන ආනයන ආදායම අඩු වෙනවා. ආනයන ආදායමද තියෙන්නේ? ආනයන වියදම අඩු වෙනවා. ඒතර අපනයන ආදායම වැඩි වෙලා, ඒ කියන්නේ පුතා x වැඩි වෙලා m අඩු වෙනකොට මේ දෙන්නගේ ශේෂයට කියන්නේ මොන ශේෂය කියලාද? වෙළඳ ශේෂය. අද කෝයි දෙන්නගේම ශේෂ නෙමෙයි තින්නේ. නමුත් වෙළඳ ශේෂය මොකක් වෙනවද? යහපත් වෙනවා. අපනයන ආදායම වැඩි වෙනවනේ, අනේ වියදම අඩු වෙනවා. එහෙනම් උත්තරේ මොකද බලන්න පුතේ මේක? ඒක දෙපැත්තම නෑ, එකයි තියෙන්නේ. අපනයන සඳහා ඉල්ලුම ධෛර්යමත් වීම හා අපනයන ආදායම ඉහළයා. උත්තරේ අංක 2. මේක මතකද කලඹ ආයෝජන ඇතුළත් කරන්නේ කොයි ගිණුමටද? බැරි වෙන්න බෑ. මූල්‍ය ගිණුම. මූල්‍ය ගිණුම පහ මූල්‍ය ගිණුම. අවගුණ භාණ්ඩ කියන්නේ පරිභෝජනයේ කොයි බාහිරතා තියෙන භාණ්ඩද පුතේ? ධන බාහිරතාවද ඍණ බාහිරතාවද? අවගුණ භාණ්ඩ යනු පරිභෝජනයේ ඍණ බාහිරතා තියෙන භාණ්ඩ. පරිභෝජනයේ ඍණ බාහිරතා තියෙන භාණ්ඩවල පෞද්ගලික ප්‍රතිලාභවලට වඩා සමාජ ප්‍රතිලාභ වැඩි. ඔයා නරක දේවල් කරනකොට සමාජයට තියෙන ප්‍රතිලාභ, දැන් ඔයා සිගරට් බොනකොට ඔයාට ප්‍රතිලාභ වැඩි වුණාට සමාජයට ප්‍රතිලාභ අඩුයි. එහෙනම් පෞද්ගලික ප්‍රතිලාභවලට වඩා සමාජ ප්‍රතිලාභ අඩුයි කියන එකක් හොයන්න මේකේ. මොකද්ද පුතේ ඒකේ? සමාජ ප්‍රතිලාභ පෞද්ගලික ප්‍රතිලාභවලට වඩා වැඩි බං නෑ නේද? තුන බලන්න. සමාජ ප්‍රතිලාභ පෞද්ගලික ප්‍රතිලාභවලට වඩා අඩු බාණ්ඩ තුන නේද? හරි. උත්තරේ අංක 3. අංක 50 අවසාන ප්‍රශ්නය. සමාජ සාධාරණත්වය ඇති කිරීම සඳහා රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය මගින් යොදාගනු ලබන ක්‍රියාවලිය. ඔය සංග්‍රාම නෙවෙයි, සංග්‍රාම කියන්නේ යුද්ධනේ, යුද වියදම් වැඩි කරන එකනේ. ඒක සංග්‍රාම කියලා හදාගන්න. හරිද? ඔය ටයිප් සෙටින් කරන කට්ටිය ඕක දන්නේ නැහනේ. උන් හිතන සංග්‍රාම කියලා වචනයක් නැහැ. සංග්‍රාම කියලා වචනයක් තමයි තියෙන්නේ කියලා වෙනස් කරනවා. හරිද? සංක්‍රාම
බදු ක්‍රමය මගින් අනු මේ මේ අහන්න පුතේ සමාජ සාධාරණත්වය කියන්නේ මොකද්ද සමාජ සාධාරණත්වය කියන්නේ ආදායම් විෂමතාවය අඩු කරන්න ආදායම් විෂමතාවය අඩු කරන්න හොඳම කොයි බදුද අනුක්‍රමිකද ප්‍රතික්‍රමිකද ආදායම් විෂමතාවය අඩු කරන්න කොයි බදුද හොඳ ආදායම් විෂමතාවය අඩු කරන්න කොයි බදුද හොඳ අනුක්‍රමික ප්‍රතික්‍රමික සමානුපාතික බදු කියලා දුන්නේ නැහනේ මොන බදුද අනුක්‍රමික මොකක්ද අනුක්‍රමික බදු කියන්නේ වැඩි ආදායම් ලාභීන් ගෙන් වැඩිපුර ගන්නවා අඩු ආදායම් ලාභීන් ගෙන් අඩුවෙන් බදු අය කර ගන්නවා එතකොට ආදායම් පරතරය මොකක් වෙනවද අඩු වෙනවා එහෙම කරන ගමන් අර ආදායම කාට ආයේ වියදම් කරන්න ඕනේද සංක්‍රාම විදිහට ජනතාවට දෙනව නම් හොඳයි සමෘද්ධිය අස්සසුම කියලා දෙනව නම් හොඳයි එසා උත්තරේ පුතේ බදු ක්‍රමයේ මගින් අනුක්‍රමික බදු හා රජයේ වියදම් වලට වැඩිපුර සංක්‍රාම වියදම් එකතු කරන මොනවාද මේ සංක්‍රාම වියදම් කියන්නේ සහන ආධාර වියදම් අනුක්‍රමික වද්දප්පනවලා වැඩි වැඩියෙන් සහන ආධාර දෙන්න. එතකොට සමාජ සාධාරණත්වය ඇති වෙනවා. පිළිතුරු අංක 1. ඔනබුදේ අපි ප්‍රශ්න පත්‍ර දෙකක් සාකච්ඡා කරලා ඉවරයි. වෙලාව හරියටම 5යි. හරිද?